අයිබෝවන් ළමයි, ඔබලා සියලු දෙනාම එකතු වෙලා ඉන්නේ අපිත් එක්ක මුල සිට පවත්වනු ලබන ව්‍යාපාර හා ගිණුම් කරන අධ්‍යන පන්තියත් එක්ක. පුතේ, අපි ඔබලාගේ සාමාන්‍ය පෙළ විභාගය කල්යන බව ප්‍රකාශ කළාට පසුව සති කිහිපයකට පසුව තමයි මේ මුල සිට කොමස් පන්තිය ආරම්භ කිරීම කළේ. අපි එතැන් සිට 10 වසර පළවෙනි පාඩම ව්‍යාපාර පදන නැත්නම් ව්‍යාපාර පසුබිම කියන පාඩම් ඒකකයේ ඉඳන් ඔයාගේ 11 වසර සියලු පාඩම් 10 වසර සියලු පාඩම් 11 වසර සියලු පාඩම් සාකච්ඡා කරලා දෙනවා කියලා අපි පොරොන්දු වුණා. ඒ පොරොන්දු ඇරෙති අපි 10 වසර පාඩම් මේකක සියල්ල මේ වන විට සාකච්ඡා කරලා අවසානයි. අපි අද දවසේදී ආරම්භ කරන්නේ 11 වසර පාඩම් මේකක සාකච්ඡා කිරීම. අද දවසේදී මම 11 වසර පළවෙනි පාඩම සාකච්ඡා කිරීම ආරම්භ කරනවා. අද ඉඳන් ඔයගොල්ලන්ගේ සාමාන්‍ය පෙළ විභාගයේ ආරම්භ වෙන්නේ මැයි මාසයේ 23 වෙනිදා. ඊට පෙර ආතුව මම බලාපොරොත්තු වෙනවා මැයි මාසයේ පළවෙනි සතිය වෙද්දී ඔයාගේ 11 වසර සියලු පාඩම් මුල ඉඳන් අග වෙනකම්ම සාකච්ඡා කරලා ලබා දෙන්න. මෙහිදී කිසිදු පාඩමක් අපි මඟ නොහැර සියලු පාඩම් තියරි පන්ති උගන්වන විදිහටම කරුණවත් නොහැර උගන්වන්න මම ඔයාලට පොරොන්දු වෙනවා. ඒ වගේම ඒක මම ඒ විදිහට කරනවා. 10 වසරේ අපි සියලු පාඩම් සාකච්ඡා කළා මුල සිට පන්තියේ. ඒ වගේම මේ පන්තියේදී අපි ඒ විදිහටම සාකච්ඡා කිරීම කරනවා. එතකොට මේකෙදි මම ප්‍රධාන වශයෙන් ඉලක්ක කරගන්නේ මැයි මාසයේ විභාගේ ලියන්න ඉන්න දරුවන්. ඔයා දන්නවා අපි මුල සිට පන්ති ආරම්භ කළාම ඒකෙදි 10 වසර දරුවනුත් එකට සම්බන්ධ වුණා. මොකද 10 වසර මම සම්පූර්ණයෙන් මේකේ ආවරණය කරන නිසා. එතනදී මම 10 11 කියන දෙගොල්ලන් වෙනුවෙන්ම තමයි මේ වැඩසටහන ක්‍රියාත්මක කළේ. නමුත් අලුත් 11 වසර දරුවන්ට තව ඕනෑ තරම් කාලය තියෙනවා ඉගෙන ගන්න. ඒගොල්ලන්ට මේ පන්තියේ සහභාගී වෙලා විෂය නිර්දේශය 11 වසරේක එකක් මොකක්ද මේ විෂය නිර්දේශය මොන වගේ දේවල්ද මේකේ තියෙන්නේ කියලා මතු පිටින් ගමනක් යන්න ඒගොල්ලන්ට පුළුවන්. ඒගොල්ලන්ට අවශ්‍ය වෙන විෂය නිර්දේශය හඳුනා ගැනීම මේ පන්ති කාමරය තුළදී. නමුත් 11 වසර පරණ කණ්ඩායම මැයි මාසයේ විභාගෙ ලියන ඉන්න කණ්ඩායම වෙනුවෙන්ම තමයි මම මේ වැඩසටහන කරන්නේ. ඒ නිසා මම මේකෙදී ඔයගොල්ලන්ගේ පළවෙනි පාඩම් කිහිපය, ඒ කියන්නේ තියරි පාඩම්, DS පාඩම් වෙනුවෙන් ලොකුවට නෝට් ලියාගෙන දඟලන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. මොකද නෝට් එකක් ලියු පමණින් අපිට හැම දෙයක්ම ඔළුවට යන්නේ නැහැ. ඒ නිසා මම මේකෙදී වෙන අලුත් වැඩසටහනක් ප්‍රයත්න කරන්න තෝරාගෙන තියෙනවා. ඔයගොල්ලන් මේ වීඩියෝ එක ඔයගොල්ලන් මගේ ගෲප් වල ඉන්නවා නම් ඔයගොල්ලන්ට නැවත ගෲප් එකෙන් මේ වීඩියෝ එක අදහස ලබා ගන්න පුළුවන්. ඔයගොල්ලන් දන්නවා වගේ මොන සිට පන්ති සියලුම වීඩියෝස් අපි ගෲප් වල දානවා. එතකොට ඔයාට නැවත අවශ්‍ය නම් මම මේක අහලා තියෙන සටහන ඔයාට ඔයාගේ එයක් කොලයක් අරගෙන ස්කැප් කොලයක් ඩබල් ෂීට් එකක් ගත්තා වඩා හොඳ නැත්නම් තනි කොලයක් ගත්තත් කමක් නැහැ. ඒකේ මේ වගේ ඔයාට පුළුවන් එක පිළියෙල කරගන්න. මම මේක කරන ආකාරය වාඩි ඉස්සරහට පෙන්නන්න. මම මේකෙදි බලාපොරොත්තු වෙන පුතේ පාඩම් කීපයක්. ඒ කියන්නේ අපේ පළවෙනි පාඩම වෙළඳාම සහ උපකාරක සේවා. ඒකෙදි වෙළඳාම කියන කොටස මම තනි කොලයකට ගන්නවා. අද දවසේදී මම ඔයාට මේ ඔක්කොම සංකල්ප පැහැදිලි කරනවා. ඔයාලා මතක ඉන්න තමයි මේ රූප යොදාගෙන තියෙන්නේ. අපේ මනෝවිද්‍යාත්මක උපදේශන වලට අනුව සාමාන්‍යයෙන් දරුවෙක්ට මතක තියාගන්න පුළුවන් හොඳම ක්‍රමවේදය තමයි මේක කියලා තමයි අපි කියන්නේ. එතකොට ඒ අනුව ඔයාට පළවෙනි වෙළඳාම කියන පාඩම් මේකේ සම්පූර්ණයෙන්ම මේ කොටසින් මම ආවරණය කරනවා. ඔයාලා තියෙන්නේ මේ මම වගේම කොලයක් අරගෙන මම පාඩම ඉගෙනුවට පස්සේ හරි කමක් නැහැ. නැත්තම් දැනට මේ මම මාත් එක්ක කරන ගම තත් ගාලා කටුවට කරගන්න. ඊට පස්සේ ලස්සනට ඔයාට පුළුවන් පස්සේ තනි කොලයක් අරගෙන මේ විදිහට මේක ලස්සනට අදාගෙන ඊට පස්සේ ඔයාලට අවශ්‍ය රූප සටහන් ලියාගෙන අවශ්‍ය නිර්වචන අවශ්‍ය වෙන්නේ නැත්නම් ගොඩක් දුරට ඔයාට පුළුවන් මේ ලස්සනට මේ රූප සටහන් වලින්ම තේරුම් ගන්න මොකද්ද මෙතන වෙන්නේ කියලා. මේ හැම නිර්වචනයකටම අදාළ ඔයාට පුළුවන් ඕන චිත්‍ර අඳින්න පුළුවන් නම් චිත්‍ර අඳින්න, නැත්නම් රූප අලවන්න පුළුවන් නම් රූප අලවන්න. එතකොට ඔයාට තනි කොලයක සම්පූර්ණ වෙළඳාම කියන ක්‍රියාවලිය වෙනවා. ඊළඟට ඔයාට මම ඊළඟ දවසේ කියලා දෙනවා බැංකු ගැන. බැංකුත් මම මේ ආකාරයට ඔයාට ගැලින් සරහක් ආකාරයට වර්ග කරලා ඒකේ අවශ්‍ය දේවල් ටික පැහැදිලි කරනවා. ඊළඟට චෙක්පත් ගැන කියලා දෙනවා. එතකොට 3යි. ඊට අමතරව අපි කතා කරනවා රක්ෂණය සහ ඊළඟ ප්‍රවාහණය, සංනිවේදනය කියන මේ සෑම දෙයක්ම මේ ආකාරයට තනි කොලේකින් අපි චාට් එකක් විදියට ඉගෙන ගන්නවා. මෙතනදී ඔයාට
ඕනම වෙලාවක මේ රූප සතහන බලලා තේරුම් ගන්න පුළුවන් මේ සංකල්ප පිළිබඳව. හරි. එහෙනම් අපි අද දවසේදී පාඩම මුලින්ම ආරම්භ කිරීම කරමු. අපිට තියෙන්නේ පළවෙනි පාඩම් එකකයේ වෙළඳාම සහ උපකාරක සේවා. වෙළඳාම සහ උපකාරක සේවා ගැන ඉගෙන ගන්න කලින් පුතේ අපි පොඩ්ඩක් ව්‍යාපාර ගැන ඉගෙන ගමු. අපි යමු ව්‍යාපාර කියන කොටසට. ව්‍යාපාරයක් ගැන අපි කතා කරලා අපි ඊට පස්සේ යමු වෙළඳාම සහ උපකාරක සේවා වලට. ඔයාට 10 වස්තර විෂය නිර්දේශයේ ඇතුලේ ව්‍යාපාර ගැන උගන්වනවා. දැන් මම මේ ආනන්දු මම දැන් මේ ලියන ඒවා ඔයා ලියා ගන්න අවශ්‍ය නැහැ මේවා. ඉතින් හැම දරුවෙක්ම දන්නවා. මම අවශ්‍ය වැදගත් දේවල් ටික ඔයාලට දෙනවා. අපි පාඩම් කරගත යුතු දේවල් ටික. එතකොට ඔයාට පුළුවන් අර chart එක දාව ඒවා කෙටියෙන් ලියා ගන්න. එතකොට chart එක හදාගත්තාම ඔයාට හරි ලේසි පාඩම් කිරීම කරන්න. හරි. බලන්න මොකද්ද ව්‍යාපාර කියන්නේ කියලා. පුතේ ව්‍යාපාර කියන්නේ මෙන්න මේකයිනේ. ඔයා දන්නවා මිනිස්සුන්ට තියෙනවා ಜಾති දෙකක්. මොනවද තියෙන ಜಾති දෙක? අවශ්‍යතා සහ වමන. මිනිස්සුන්ට තියෙනවා අවශ්‍යතා කියලා જાතියක්. ඒ කියන්නේ අපි ජීවත් වෙනකොට අනිවාර්යයෙන්ම ඉටු කරගත යුතු දේවල් ටිකක් තියෙනවා. අපිට හැමෝටම ආහාර ඕනේ, අපි හැමෝටම ඇඳුම් ඕනේ, අපි හැමෝටම නිවාස ඕනේ. එතකොට ඒ අවශ්‍යතා ඉටු කරගන්න අපි භාවිතා කරන විවිධ ක්‍රම තියෙනවා. උදාහරණයක් අපි ආහාර වෙනුවට කන දේවල් තියෙනවා, ඇඳුම් වෙනුවට අපි අඳින දේවල් තියෙනවා, නිවාස වෙනුවට අපි ඉන්න පාවිච්චි කරන වාසස්ථාන තියෙනවා. ඒවට කියනවා වුමනා කියලා. මිනිස්සුන්ගේ තියෙන මේ අවශ්‍යතා සහ වුමනා ඉටු කරන්නේ ව්‍යාපාර. මිනිස්සුන්ගේ තියෙන මේ අවශ්‍යතා සහ වුමනා ඉටු කරන්නේ පුතේ ව්‍යාපාර. ව්‍යාපාර මිනිස්සුන්ගේ තියෙන අවශ්‍යතා වුමනා ඉටු කරන්න වෙළඳපොළට ಜಾති දෙකක් ඉදිරිපත් කරනවා. මිනිස්සුන්ට තියෙන අවශ්‍යතා සහ වුමනා ඉටු කරන්න වෙළඳපොළට ಜಾති දෙකක් ඉදිරිපත් කරනවා. ඒ තමයි බහන්ඩ සහ සේවා. එතකොට ව්‍යාපාර කියලා කියන්නේ දැන් බහන්ඩ නම් ඔයා දන්නවා නිෂ්පාදනය කරන්න ඕන. සේවා නම් සපයනවා. එතකොට අපි ව්‍යාපාර කියන එක නිර්වචනය කරනවා මිනිස්සුන්ගේ අවශ්‍යතා සහ වුමනා, මිනිස්සුන්ගේ අවශ්‍යතා සහ වුමනා කෘත්‍රිමත් කරන්න, ඉටු කරන්න, බහන්ඩ නිපදවීම හා සේවා සපීම සම්බන්ධ ඕනෑම ආර්ථික කටයුත්තක් කියන. දැන් ව්‍යාපාර කියන්නේ මිනිස්සුන්ගේ අවශ්‍යතා ටික වුමනා ටික ඉටු කිරීම සඳහා වූ බහන්ඩ නිෂ්පාදනය හෝ සේවා සපීම සම්බන්ධ ඕනෑම ආර්ථික කටයුත්ත. පුතේ මේ ව්‍යාපාර හැදෙන්නේ කොහොමද? ඔයා දන්නවද ව්‍යාපාර හැදෙන විදිහ? ව්‍යාපාර හැදෙන්නේ ප්‍රධාන කොටස් දෙකකින්. ව්‍යාපාර හැදෙනවා වාණිජ්‍ය සහ කර්මාන්ත කියන දෙකේ එකතු. වාණිජ්‍ය ඒ වගේම කර්මාන්ත. ව්‍යාපාර හැදෙනවා වාණිජ්‍ය සහ කර්මාන්ත කියන දෙකේ එකතු වෙයි. ව්‍යාපාර හැදෙන්නේ වාණිජ්‍යයි කර්මාන්තයි කියන දෙකේ එකතු වෙයි. මොකද්ද වාණිජ්‍ය කියන්නේ? විභාගෙදී අහුවොත් වාණිජ්‍ය සේ වාණිජ්‍ය මොකද ඉංග්‍රීසියෙන් කියන්නේ? වාණිජ්‍යර තමයි පුතේ ඉංග්‍රීසියෙන් කියන්නේ කොමර්ස් කියලා. වාණිජ්‍ය තමයි ඉංග්‍රීසියෙන් කියන්නේ කොමර්ස් කියලා. එහෙනම් කොමර්ස් කියලා කියන්නේ වාණිජ්‍ය. මොකද්ද කොමර්ස් නැත්නම් වාණිජ්‍ය කියන්නේ? වාණිජ්‍ය කියලා කියන්නේ වෙළඳාමයි උපකාරක සේවා වලයි එකතු වීම. ඔයා විභාගෙදී අහුවත් කියන්නේ ඒක. වෙළඳාම සහ උපකාරක සේවා වල එකතුව තමයි වාණිජ්‍ය කියලා කියන්නේ. වෙළඳාමයි උපකාරක සේවා ටිකයි එකතු වුණොත් අන්න එතනදි ගොඩ නැගෙනවා වාණිජ්‍ය. මොකද්ද වාණිජ්‍ය කියලා කියන්නේ? වෙළඳාම සහ උපකාරක සේවා වල එකතුව. හරිද? එතකොට මෙන්න මේ වාණිජ්‍ය කියන පාඩම් මේකේ ඇතුළත තමයි අපි 11 වසරේදී සාකච්ඡා කරන්නේ. 11 වසරේදී පළවෙනි පාඩමේදී කතා කරන්නේ වාණිජ්‍ය ගැන. වෙළඳාම ගැන අද කියලා දෙනවා. ඊට පස්සේ හෙටින් පස්සේ ආරම්භ වෙන දවස් ඇතුළේ මම ඔයාට උපකාරක සේවා ටික උගන්වනවා. රක්ෂණය, බැංකු සේවා, ඊළඟට අපි ගත්තොත් ප්‍රවාහනය, sannivedanaya, මෙන්න මේ වගේ උපකාරක සේවා ටික එකතු වෙන උගන්වනවා. එතකොට මම මතක තියාගන්න ඕනේ එහෙනම් මොකක්ද වාණිජය කියන්නේ? වාණිජය කියන්නේ බෙදදාමයි උපකාරක සේවා වලයි එකතු වීම. හරි. දැන් අපි යමු. දැන් අපි යමු අපේ chart එකට. chart එක මම ඔයාලට පොඩි කරලා පෙන්නන්නම්. එන මේ ආකාරයට තමයි සම්පූර්ණ chart එක එන්න ඕනේ. හරිද? ඔයාලට ඒක අවශ්‍ය පරිදි ලස්සනට හදා ගන්න පුළුවන්, මට පුළුවන් විදිහට තමයි ඔය මම හදලා තියෙන්නේ. හරිද?
මුලින්ම අපේ chart එකේ ඉන්න ඕනේ වෙළඳාම. මෙතනින් තමයි අපි වැදගත් දේවල් කතා කරන්න පටන් ගන්න. වෙළඳාමෙන්. ඊට පස්සේ අපි අද දවසේදී වෙළඳාම කොටස් දෙකකට බෙදනවා. දේශීය වෙළඳාම, විදේශීය වෙළඳාම. හරි සරල සංකල්ප ඒවා. ඊට පස්සේ දේශීය වෙළඳාම නැවත කොටස් දෙකකට බෙදනවා පුතේ. සිල්ලර වෙළඳාම, තොග වෙළඳාම. හරිද? ඊට පස්සේ විදේශීය වෙළඳාම නැවත කොටස් දෙකකට අපි බෙදනවා. ආනයන වෙළඳාම, අපනයන වෙළඳාම. ඊළඟට අපි සිල්ලර වෙළඳාමේ ලක්ෂණ වාසි ගැන කතා කරනවා. තොග වෙළඳාමේ ලක්ෂණ වාසි ගැන කතා කරනවා. ඔන්න ඔතනින් මේ පාඩම් එකකේ වෙළඳාම කියන කොටස අවසන් වෙනවා. හරි. එහෙනම් අපි බලමු මුලින්ම වෙළඳාම කියන්නේ මොකක්ද කියලා. මේ බලන්න වෙළඳාම ඔයාට සරලව තේරුම් ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඔයා යනවා ගෙවල් ගාව සුදු බණ්ඩ මාමගේ කඩේට. ඔයා ගෙවල් ගාව සුදු බණ්ඩ මාමගේ කඩේට ගිහිල්ලා ගෙවල් ගාව සුදු බණ්ඩ මාමගේ කඩේට ගිහිල්ලා ඔයා ඔයාට අවශ්‍ය භාණ්ඩයක් ඉල්ලනවා එයාගේ. ගෙවල් ගාව ගිහිල්ලා කඩේට සිල්ලර කඩේට ගිහිල්ලා ඔයා ඔයාට අවශ්‍ය භාණ්ඩයක් ඉල්ලන. පෑනක් පොතක් ඔයා ඉල්ලන. එතකොට ඔයා යාට මුදල් ගෙවනවා. එයා ඔයාට භාණ්ඩය දෙනවා. කඩේ මුදලාලි ඔයාට භාණ්ඩය දෙනවා. ඔයා මුදල් ගෙවනවා. කොමාරුවක් සිද්ධ වෙනවානේ. එනම් වෙළඳාම කියන්නේ කුවමාරුවක් දෙපාර්ශවයක් අතර සිදුවන කුවමාරුවක් වෙළඳාමේදී වැඩ දෙකක් වෙනවා මොකද්ද සිද්ධ වෙන වැඩ දෙක වෙළඳාමේදී බහණ්ඩ මිලදී ගැනීමක් වෙනවා බහණ්ඩ විකිණීමක් වෙනවා උදේ වෙළඳාම කියලා කියන්නේ බහණ්ඩ මිලදී ගැනීම සහ විකිණීම වෙළඳාම කියන්නේ බහණ්ඩ මිලදී ගැනීම සහ විකිණීම මේ බලන්න වෙළඳාම කියන්නේ බහණ්ඩ මිලදී ගැනීම සහ විකිණීම වෙළඳාම යනු අපෙන් අහුවොත් මොකද්ද වෙළඳාම කියන්නේ කියලා වෙළඳාමේදී මේ එක පාර්ශවයක් විසින් තවත් පාර්ශවයකට බහණ්ඩ දෙනවා ඒ පාර්ශවයේ විසින් අනිත් පාර්ශවයට මුදල් ගෙවනවා ඔබ තමයි වෙළඳාම එහෙනම් වෙළඳාම කියලා කියන්නේ සරලවම කිව්වොත් බහණ්ඩ මිලට ගැනීම සහ බහණ්ඩ විකිණීම තමාරයි කියනවා වෙළඳාම කියන්නේ බහණ්ඩ විකිණීම නෑ වැරදි ඒ වෙළඳාමේ එක පැත්තක් විතරයි වෙළඳාමේ පැති දෙකක් තියෙනවා එකක් මිලදී ගැනීම අනිත් එක විකිණීම මිලදී ගැනීම සහ විකිණීම කියන කාර්යයන් දෙකම වෙළඳාම තුල වෙනවා එතකොට ඔයාට අර chart එකේ වෙළඳාම ගාවින් චූඩියට පොඩියට ලියා ගන්න පුළුවන් බහණ්ඩ මිලට ගැනීම සහ විකිණීම වෙළඳාම ලෙස හැඳින්වීම වෙළඳාම ලෙස හැඳින්වීම කියන වචනේ ලියන්නත් ඕනේ අපි මේක short note එකක් විදිහට තමයි use කරන්නේ ඒ නිසා ඔයා වෙළඳාම ලෙස හැඳින්වීම කියලා පාවිච්චි කරන්න ඕනේ ඔයාට පුළුවන් ඔයාගේ chart එකේ වෙළඳාම කියන තැනට මෙන්න මේ වගේ රූප සටහනක් ඇඳගෙන එක පාර්ශවයකින් තව පාර්ශවයකට යනවා මේ අනිත් පාර්ශවයෙන් මේ පාර්ශවයට යනවා ව්‍යාපාරය වෙන පරිභෝගිකය ව්‍යාපාරයයි පරිභෝගිකයයි අතර හුවමාරුවක් වෙනවා වෙළඳාමේදී එහෙමයි විකුණුම් කරුයි ගණුම් කරුයි කියලා දෙන්නෙක් ඉන්නවා වෙළඳාමේදී එක්කෙනෙක් විකුණනගෙන අනිත් කෙනා ගන්න කෙනා මේ ගණුම් කරුයි විකුණුම් කරුයි අතර සිදුවන හුවමාරුවක් වෙළඳාම ඔයාට පුළුවන් වෙළඳාම කියලා දාලා මෙතන පොඩියට කෙටියෙන් ඔයාගේ නිර්වචනය ලියා ගන්න පොඩියට කෙටියෙන් ඔයාගේ නිර්වචනය ලියා ගන්න පුළුවන් බහණ්ඩ මිලට ගැනීම හා විකිණීම ඉච්චන හඬ මිලට ගැනීම හා විකිණීම විභාගෙදී ඔයා බහණ්ඩ මිලට ගැනීම හා විකිණීම වෙළඳාම ලෙස හැඳින්වෙයි. ඔකද අර ලියා ගන්න. එහෙනම් ඔයාට පුළුවන් ලියා ගන්න බහණ්ඩ මිලට ගැනීම හා විකිණීම බහණ්ඩ මිලට ගැනීම හා විකිණීම. ඔබ තමයි පුතේ අපි වෙළඳාම කියලා කියන්නේ. බහණ්ඩ මිලට ගැනීම හා විකිණීමට අපි කියනවා වෙළඳාම කියලා. හරිද? වෙළඳාම කියන්නේ බහණ්ඩ මිලට ගැනීම හා විකිණීම. අපි එතන බහණ්ඩ සේවා කියන වචන දෙකම භාවිතා කරනවා. නමුත් අපිට ඒක ප්‍රධාන වශයෙන් අපි බහණ්ඩ සේවා කියන ඕනනම් දෙකම දාන්න පුළුවන් බහණ්ඩ කියලා දැම්මත් ප්‍රශ්නයක් නෑ. හරිද? බහණ්ඩ හා සේවා මිලට ගැනීම හා විකිණීම. හරිද? හරි. එතකොට වෙළඳාම කියන එක දැන් ඕනලාවේට තේරෙනවානේ. කඩේකට ගිහිල්ලා බඩුවක් ගන්නවා නැත්නම් ව්‍යාපාරයකට ගිහිල්ලා සේවාවක් ගන්නවා එතකොට එක පාර්ශවයකින් තව පාර්ශවයකට හුවමාරුවක් වෙනවා පාර්ශවයන් දෙකක් ඉන්නවා එක්කෙනෙක් විකුණුම් කරු අනිත් එක්කෙනා ගණුම් කරු මේ දෙපාර්ශවයකට හුවමාරුවක් වෙනවා එක්කෙනෙක් ගන්න කෙනා අනිත් එක්කෙනා විකුණන කෙනා ඒ නිසා අපි කියනවා වෙළඳාම කියන්නේ බහණ්ඩ මිලට ගැනීම හා විකිණීම කියලා ඔන්න මතක තියාගන්න
ඊළඟට මේ වෙනදාම පුතේ අපි කොටස් දෙකකට බෙදනවා. වෙනදාම කොටස් දෙකකට බෙදනවා. එකක් තමයි රට ඇතුලේ සිදුවන වෙනදාම. මේ බලන්න. මේ බලන්න. රට ඇතුලේ සිදුවන වෙනදාම මේ ලංකාව ඇතුලේ සිදුවන වෙනදාම. ඒකට අපි කියනවා මොන වෙනදාම කියලාද? රට ඇතුලේ සිදුවන වෙනදාමට කියන්නේ රට තුල සිදුවන වෙනදාම. රටේ මිනිස්සු අතර සිදුවන වෙනදාම. මේ ශ්‍රී ලංකා භූමි භාගයේ තුල අපි අතර සිදු කරන වෙනදාමට කියනවා දේශීය වෙනදාම කියලා. ඒකට කියනවා පුතේ දේශීය වෙනදාම. රට තුල සිදුවන වෙනදාම දේශීය වෙනදාම කියලා අපිට හඳුන්වන්න පුළුවන්. නැත්තම් රට ඇතුලේ විවිධ පාර්ශ්වයන් අතර සිදුවන වෙනදාමට අපි කියනවා දේශීය වෙනදාම කියලා. එහෙනම් ඔයාලට පුළුවන් දේශීය වෙනදාමේ නිර්වචනය දක්වන්න. රටක් තුල විවිධ විවිධ පාර්ශ්ව අතර විවිධ පාර්ශ්ව අතර සිදුවන වෙනදාම රටක් තුල විවිධ පාර්ශ්ව අතර සිදුවන වෙනදාම අපි කියනවා දේශීය වෙනදාම. දේශීය වෙනදාම ඒක රට ඇතුලේ වෙන්නේ රට ඇතුලේම ඉන්න මිනිස්සු අතර තමයි වෙන්නේ. දැන් අපි ගත්තොත් ඒක දේශීය තමයි. මමත් රට ඇතුලේ ඉන්නවා, ඔයත් රට ඇතුලේ ඉන්නවා. අපි දෙගොල්ලන් අතර සිදුවන වෙනදාම දේශීය වෙනදාම කියලා අපිට හඳුන්වන්න පුළුවන්. ඒකට ඔයාලට පැහැදිලිව කියන්න පුළුවන් එහෙනම් විදේශීය වෙනදාම කියන්නේ මොකක්ද? එන විදේශීය වෙනදාම. පුතේ විදේශීය වෙනදාම කියන්නේ මේ මෙතන ඉන්න අමුතු වැටේ මිනිස්සු, අමුතු වැටේ දන්නවනේ. ඒගොල්ලෝ හරිද මේ අමුතු වැටේ මිනිස්සු ලෝකයේ අනිත් රටවල් එක්ක වෙනදාම් කටයුතු කරනවා නේ. ඒගොල්ලන්ගේ හිතවත්ම කට්ටියක් ඉන්නවා. කවුද? ඉන්දියාව හිතවත්මයි, චීනය, ඇමරිකාව. ඒගොල්ලන්ගේ එක්ක ඉතින් වැඩි වැඩි වශයෙන් කරනවා. අනිත් තාත් එක්කත් අඩු වැඩි වශයෙන් කරනවා. එතකොට ලෝකයේ එක රටක් අනිත් රටවල් සමග සිදු කරන වෙනදාමට අපි කියනවා පුතේ විදේශීය වෙනදාම. ලෝකයේ එක් රටක් අනිත් රටවල් සමග සිදු කරන වෙනදාමට කියනවා විදේශීය වෙනදාම. නැත්තම් රටවල් දෙකක් හෝ කිහිපයක් අතර මේ විදේශීය වෙනදාම කියන එක රටවල් දෙකක් අතර වෙන්න පුළුවන්. නැත්තම් රටවල් කිහිපයක් අතර වෙන්න පුළුවන්. විදේශීය වෙනදාමට ඔයාලා ලියා ගන්න පුළුවන් රටවල් දෙකක් හෝ කිහිපයක් අතර. රටවල් දෙකක් හෝ කිහිපයක් අතර රටවල් දෙකක් හෝ කිහිපයක් අතර සිදුවන වෙනදාම. ලංකාවයි ඉන්දියාවයි අතර අපි ඉන්දියාවෙන් ගේනවා පුතේ එක එක බහන්ද, චීනෙන් ගේනවා පොහොර නැවක්. අන්න විදේශ වෙනදාම චීනෙන් පොහොර නැවක් ගේනවා නේද? එහෙම නැත්නම් අපි අරාබියෙන් තෙල් ගේනවා. අපේ රටයි තව රටකුයි නේ, එක රටක් සහ තවත් රටක්. රටවල් දෙකක් හෝ කිහිපයක් අතර සිදුවන වෙනදාමට අපි කියනවා පුතේ විදේශ වෙනදාම කියලා. ඒක තමයි විදේශීය වෙනදාම කියන්නේ. මොකක්ද සර් වැඩියෙන්ම වටින්නේ? දේශීයකද විදේශීයකද? දෙකම වටිනවා පුතේ. දේශීය වෙනදාමත් ව්‍යාපාර වලට වටිනවා, විදේශීය වෙනදාමත් ලෝකෙට වටිනවා. දේශීය වෙනදාමත් උනේ අපිට විදේශීය වෙනදාම නැතුවම ඉන්න බෑ. මොකද ලංකාව වගේ රටවල් පේනවනේ, හැම දෙම රටින් එනකන් අපි ඉන්නේ. විදේශීය වෙනදාම මේ දවස්වල ටිකක් අඩු කරලා තියෙන්නේ. මේක එක පැත්තක් තමයි අඩු කරලා තියෙන්නේ. දෙපැත්තම අඩු කරලා නෑ. මේක එක පැත්තක් තමයි අඩු කරලා තියෙන්නේ. කොයි පැත්තද අඩු කරලා තියෙන්නේ? නවත්තන් උත්සාහ කරන විදේශීය වෙනදාමේ කොයි පැත්තද කියන බලන්න. විදේශීය වෙනදාමේ කොයි පැත්තද? ඔව් ආනයනේ පැත්ත අපි ගැන කතා කරමු. ආනයනේ පැත්ත තමයි පුතේ ගොඩක් නවත්තන්න සම්බාධක දාලා තියෙන්නේ. යපනයිනේ පැත්ත පොඩ්ඩක් වැඩි දියුණු කරනවා. හරි. එතකොට ඔයා දන්නවා වෙනදාම කියන්නේ මේ මම කිව්වනේ ඔයාට තියෙන මාත් එක මේ නෝට් එක කම්ප්ලීට් කරගන්න. හරිද? ඊට අමතරව ඔයා මං කියන දේවල් ඔළුවට දාගන්න. ඔයා මං කියන දේවල් අහගෙන ඉන්න. බොරුවට පිටු පිරෙන්න ලිව්වට මේක වැඩක් වෙන්නේ නැහැ. ඔයාගේ අච්චු පොතේ මේ නෝට්ස් තියෙනවා. අපි මේක කරලා තියෙන එකතරකට අරගන්න එක විතරයි. ඔයා පන්ති ගියපු ආයතන වල නැත්නම් අපේ පන්ති යවන ඒත් වාගාව නෝට්ස් තියෙනවා. ඔයා ආයි ආයි ලිව්වත් ලියන්නේ ඒ නෝට් එකම තමයි. ඒ නිසා මම කියුවනේ මේකම ප්‍රධාන වශයෙන් ටාගට් කරන්නේ මේ මාසේ ඕලෙව කණ්ඩායම කියලා. ඉතින් උඹලට මේවා පොත්වල ලියාගෙන මේවා පුස්කොළ පොත් පිරෙන්න වගේ ලියාගත්තට වැඩක් නැහැ. පාඩම් කරන්න කාලෙකුත් නැහැ. උඹල පාඩම් කරන්නෙත් නැහැ. කරානම් අද මෙහෙම වෙන්නෙත් නැහැ. ඒ නිසා මම මේ කියන දේවල් හරියට අහගෙන ඉඳලා ඔළුවට එකපාර දාගත්තා නම් මේවා හරි සරල දේවල්නේ.
මේකේ තියෙන මේ අද්භූත හිතා ගන්න බෑ. දැන් ළමයි කියව මගෙන් දවසක් සර් තාපජ සමතුලිතතාවය කියන්නේ මොකක්? මම දන්නේ මොන කේමලක්ද කියලා. හිතෙන්නේවත් නෑ නිකන් කිව්වට තේරෙන්නේවත් නෑ. හැබැයි වෙනදාම මම අර ඔයාගේ වෙනදාම. ඔයාට මේක කියා ගන්න මේ විදිහම බැරි වෙන්න පුළුවන්. නමුත් ඔයා වෙනදාම කියන එක දැකලා තියෙනවා. වෙනදාම කියන එක අත්විඳලා තියෙනවා. හරිද? ඔයා වෙනදාම කියන එක දන්නවා. ඈය ගැන දන්නවා. පැහැදිලිද? ඔයාට ඒක කියන්න පුළුවන්. ඔයා දන්නවනේ කවදා සර් මම නම් මගේ ජීවිතේේ වෙනදාමක් දැකලම නැස. කොහෙද සර් ඔබ සිද්ධ වෙන්නේ? එහෙම වෙන්නේ නෑනේ බං. හරිද? ඒ නිසා බුල වෙන දන්නවා. මේ දන්න දේ හරියට ලේසියෙන් සමල වරුමල දාගන්න එකනේ කරන්න ඕනේ. වෙනදාමක් කියන්නේ බහණ්ඩ අපි මිල දී ගන්න බහණ්ඩ අපි විකු. මේ මිල දී ගැනීමට මේ විකිණීමට වෙනදාම කියලා කි. එහෙනම් බහණ්ඩ සේවා කියන උනම් දෙක. බහණ්ඩ සේවා මිල දී ගැනීම සහ විකිණීම තමයි අපි වෙනදාම කියලා කියන්නේ. ඒ වෙනදාම රට ඇතුලේ කරනවා නම් රටක් තුල කරනවා නම් ඒකට කියනවා පුතේ දේශීය වෙනදාම කියලා. රටක් ඇතුලේ ඒ වෙනදාම කරනවා නම් රටක් තුල කරනවා නම් ඒකට කියනවා දේශීය වෙනදාම කියලා. එහෙනම් දේශීය වෙනදාම කියන්නේ සර් රටක් තුල විවිධ පාර්ශ්වයන් අතර සිදුවන වෙනදාම. එතකොට සර් විදේශ වෙනදාම කියන්නේ රටේ පිට. ඔව් රටේ පිට කියන්නේ අපේ රට කොයි තව රට කොයි. රටවල් දෙකක් අතර නැත්නම් රටවල් කිහිපයක් අතර සිදුවන වෙනදාමට අපි කියනවා විදේශ වෙනදාම කියන එක. සර් වෙනදාම කියන එකට ගනුදෙනුව කියන්න පුළුවන්ද? බෑ. ඒක පොඩක් වෙනස්. වෙනදාමයි ගනුදෙනුවයි වෙනස්. මොකද වෙනදාමක් කියලා කියන්නේ ව්‍යාපාර අදහසක් තියෙනවා. ගනුදෙනුව කියන එක එහෙම නෙවෙයි. ඒක දෙකක්. හරි. බලන්න එහෙනම් මේන්න. දැන් අපි යනවා පුතේ දේශීය වෙනදාම පැත්තට. දේශීය වෙනදාම කොටස් දෙකකට බෙදෙනවා. සිල්ලර වෙනදාමයි, පොක වෙනදාමයි කියලා. දැන් ඔයා දන්නවා රටක් ඇතුලේ ඕනතරම් ඔය පාරවල් වල ගියාම දකින්න පුළුවන් ව්‍යාපාර ඉස්සරහා මිනිස්සු බහන්න මිලදී ගන්නවා පාරවල් වල මිනිස්සු බහන්න විකුණනවා සමහරු ගන්නවා සතිපුරට ගියාම ඕනතරම් බලා ගන්න පුළුවන් සුපර් මාකට් එකකට ගියාම පෞද්ගලික රෝහලකට ගියාම මිනිස්සු බහන්න මිලදී ගන්නවා සේවා මිලදී ගන්නවා විකුණනවා මෙයා දකින්න පුළුවන්. එතකොට මේ වෙනදාම ඇතුලේ කොටස් දෙකක් තියෙනවා. ඔයා මේ දකින වෙනදාම ඇතුලේ කොටස් දෙකක් තියෙනවා. එකක් සිල්ලර අනිත් එක තොග. සිල්ලර වෙනදාම තොග වෙනදාම. උතේ සිල්ලර වෙනදාම කියලා කියන්නේ සිල්ලර වෙනදාම කියන්නේ අවසාන පරිභෝජනයට බහණ්ඩා සේවා. අවසාන පරිභෝජනයට සිල්ලර වෙනදාම කියන්නේ පුතේ අවසාන පරිභෝජනයට බහණ්ඩා සේවා විකිණීම. අවසාන පරිභෝජනයට අවසාන පරිභෝජනයට. එතන ළමයට හිතෙන්න පුළුවන් සර් එතකොට හැම ව්‍යාපාරයක්ම බහන්ඳ විකුණන්නේ අවසාන පරිභෝජනයට නෙවෙයිද? නෑ. හැමෝම බහන්ඳ විකුණන්නේ අවසාන පරිභෝජනයට නෙවෙයි. සමහර අය විතරයි අවසාන පරිභෝජනයට බඩු විකුණන්නේ. සමහර අය බඩු විකුණන්නේ නැවත විකුණන්න. උදේ අවසාන පරිභෝජනයට බහන්ඳ විකිණීමට අපි කියනවා බහන්ඳ විකිණීම සිල්ලර වෙනදාම කියන. ඔය ඇති මේක කියා ගන්න පුළුවන්. ඊට පස්සේ අවසාන පරිභෝජනයට බහන්ඳ විකුණනවාට කියනවා සිල්ලර වෙනදාම. මේ බලන්න ඔයා යනවා ඔයාගේ අභ්‍යාසපත ඉවර වුණාම සිල්ලර කඩේකට පොතක් ගන්න. ඔයා ඒ පොත ගන්න නැවත විකුණන්නද? නෑ. ඔයා ඒ පොත ගන්නේ ඔයාගේ පාවිච්චියට පරිභෝජනයට. ඒක සිල්ලර වෙනදාමක්. ඔයාගේ තාත්තා ඔයාගේ තාත්තා ඔගොල්ලන්ගේ වහල නැත්තම් ස්ලැබ් එක දාන්න ගේ කුඩ තට්ටුව හදන්න ස්ලැබ් එක දාන්න හાર્ඩ්වෙයාර් එකෙන් සිමෙන්ති කොට 50ක් ගේනවා 50ක් ටිකක් ලොකුයි සිමෙන්ති කොට 50ක් කියන්නේ ලොකු ප්‍රමාණයක් හැබැයි ගේන්නේ ඕගොල්ලන්ගේ උඩ තට්ටුවේ ස්ලැබ් එක දාන්න මට කියන්න සිල්ලරද තොගද සිල්ලරද තොගද කියන්න බලන්න උඩ තට්ටුවේ ස්ලැබ් එක දාන්න උතේ අපි සිමෙන්ති කොට 50ක් ගේනවා මොන වෙනදාමද ඒකත් සිල්ලර පුතේ ඒකත් සිල්ලර. ඇයි ඒගෙන්නේ? තාත්තා ගේන්නේ විකුණන්න නෙවෙයිනේ. තාත්තා ගේන්නේ ඕගොල්ලන්ගේ නිවසේ උඩ තට්ටුව හදන්න. එහෙනම් අවසාන පරිභෝජනයට. ඒකට අපි කියනවා සිල්ලර වෙනදාම කියලා. සිල්ලර වෙනදාම. හැබැයි අපි හිතමු මෙහෙම පොඩ්ඩක්. ඔයාගේ තාත්තා ගොඩනැගිලි ඉදිකිරීමේ ආයතනයක් කරනවා. තාත්තා කන්ස්ට්‍රක්ෂන්ස් කරනවා. තාත්තා කරන්නේ බිල්ඩින් හදලා ඒ බිල්ඩින් විකුණන එක. එතකොට තාත්තා තමන්ගේ ව්‍යාපාරයක් හදන්න තමන්ගේ ගොඩනැගිල්ලක් හදලා විකුණන්න
ගේනවා පුතේ සිමෙන්ති පොට්ට 25 25යි ගේන්නේ 25යි කලින් 50ක් ගත්තා තමන්ගේ ගේ හදාගන්න දැන් ගේන්නේ 25යි ඒ 25 ගේන්නේ පොඩි ගයක් කඩලා විකුණන එතකොට ඒ සිමෙන්ති පොට්ට 25 සිල්ලරද තොගද ඒක තොග ඇයි ඒ පුතේ චේතනාව චේතනාව තමයි වැදගත් අරමුණ තමයි වැදගත් මිලදී ගන්න පුද්ගලයාගේ අරමුණ මත තමයි අපි සිල්ලරද තොගද කියලා වෙන් කරන්නේ ඔයාගේ විභාගෙදී අහන්න පුළුවන් ඔයාගේ විභාගෙදී අහන්න පුළුවන් දේශීය වෙළඳාම සිල්ලර සහ තොග ලෙස වෙන් කරන්නේ කුමක් මතද දේශීය වෙළඳාම සිල්ලරද තොගද කියලා වෙන් කරන්නේ මොකක් මතද වෙන් කරන්නේ චේතනාව මත චේතනාහම් වික්කවේ කියලා කතාවක් තියෙනවනේ අම්මන් වදාමි කියන අන්නේ වගේ තමයි එකනම් චේතනාව තමයි වැදගත් අරමුණ තමයි වැදගත් ගන්න පුද්ගලයා ගන්නෙ නැත්තම් විකුණන පුද්ගලයා විකුණන්නේ අවසාන පරිභෝජනයට නම් ඒක සෙල්ලර වෙලඳාම ගන්න කෙනා ගන්නේ නැත්තම් විකුණන කෙනා විකුණන්නේ නැවත විකුණන්න නම් ඒක පුතේ තොග වෙලඳා මේ බලන්න අපේ ළමෙක් අපේ පන්ති ළමෙක් ඉස්සර තිබුණ පුතේ ඩේ කාඩ් කියලා ඒවා ඩේ කාඩ් දැන් නම් හරි අඩුයි ඉස්සර නම් ගොඩක් පුතේ අපේ කාලේ එහෙම එන ජනප්‍රියයි අපි ගාවත් තිබුණා එක එක රෙස්ලිං ක්‍රීඩකයෝ ඉන්න ඩේ කාඩ් තිබුණා හරිද ඊළඟට එක එක ක්‍රිකට් තරු ඉන්න ඩේ කාඩ් තිබුණා හරිද අපි කරන්නේ ඕවා ගන්නවා එකතු කර ගන්නවා සමහර අය සල්ලි දීලා සමහර ළමයි ඉස්කෝලේ යන්න ලැබෙන රුපියල් දෙකයි ඩේ කාඩ් එකක් රුපියලට තිබුණා දෙකට තිබුණා ඩේ කාඩ් අපි ගන්නවා හරි කැමති ඕවා එකතු කරන්න එක එක හරිද එක එක ක්‍රිකට් අයගේ පස්සංගා කාලා ඊළඟට සනජය සුරි ඔය වගේ හැම ක්‍රිකට් ක්‍රීඩකයෙක්ම ඩේ කාඩ් තියෙනවා ඊළඟ ගොඩක් ප්‍රසිද්ධ වුණා රෙස්ලිං කීරකයන්ගේ ජෝන් සීනලා අන්ඩර්ටේකර්ලා ඔය වගේ ඇගේ ඩේ කාඩ් තිබුණා. තව නනු නිලියොන්ගේවත් තිබුණා. ඒව නම් අපි එකතු කරේ නැහැ. ගෑනු ළමයි තමයි ඒව ගොඩක්ම එකතු කරන්නේ. ඔය ඉන්දියාවේ නනු නිලියන්ගේ ලංකාවේ ඇගෙන් එකතු කරන්නේ. ඔය බන්දු සමරසිංහ ටෙලිසන් පුරේලාගේ ඩේ කාඩ් නම් ගොඩක් වෙලාවට අපි දකින්නේ නැහැ. එකතු කරනවා. එකතු කරන්නේ ඉන්දියාවේ ඔය නනු නිලියන්ගේ තමයි. එතකොට සමහර වෙලාවට අපි අතර ලැබෙන හැම මුදලින්ම ගිහිල්ලා පුතේ ඩේ කාඩ් එකක් ගන්නවා. ඒ ඩේ කාඩ් ගන්න එකතු කරන්න කලෙක්ෂන් එකක් හදන්න සංචිතයක් හදාන්න අපි හරි කැමති ඒ වගේ ටිකක් එකතු කරගෙන තියාගන්න මේ ඉස්කෝලේ ගිහිලා පෙන්නලා එන පොරක් වෙනවා සමහර වෙලාවට මේ උගලා මේක නැන්නේ මහගාව තියෙනවා මේ මේ කාඩ් වලා මා ලස්සන නෑ අන්නේ වගේ එකතු කරගන්න සමහර වෙලාවට සමහර ළමයි අර පොඩි කාලේ ඉඳන්ම ව්‍යාපාරිකයෝ ධම්මික පෙරේරා වගේ බිස්නස් මයින්ඩඩ් පීපල්ස් ඉන්න පොඩි කාලේ ඉඳන්ම හොඳේ ධම්මික පෙරේරා වගේ ඉඳන් පොඩි කාලේ ඉඳන්ම ව්‍යාපාර අවස්ථාව දැකලා ඒ ව්‍යාපාර අවස්ථාවේ උපරිම ප්‍රයෝජන ගන්න කොල්ල කෙල්ල ඉන්න පොඩි කාලේ ඉඳන් උන් මොකද කරන්නේ උන් ගිහිල්ලා කඩවල් වලින් ඩේ කාඩ් අර ගන්නවා රුපියලට දෙකට අරන් ඇවිල්ලා ඉස්කෝලේ විකුණනවා යාළුවන්ට 3ට 4ට 5ට අන්න ව්‍යාපාර පොඩි කාලේ ඉඳන්ම ව්‍යාපාර කරනෝනේ අන්න ඒ වගේ දෙන ළමයි ඉන්න අපි දැකලා තියෙන ඕන තරම් අද අන්න එහෙනම් යම් ළමේ එයාට එකතු කරගන්න එයා ගාව තියාගන්න ඩේ කාඩ් ගන්නවා නම් ඒක මොන වෙලද ආවද ඒක මොන වෙලද එයා ගත්ත කිව්ව ඩේ කාඩ් එකපාර 50ක්ම ගත්තා ඒකත් මොන ටීච් හැබැයි යම් ළමේ ඩේ කාඩ් දෙකක් ගන්න ඩේ කාඩ් දෙකයි ගන්න වැඩි ගන්නේ නැහැ හැබැයි යා එක ගන්න පුතේ ඉස්කෝලේ ගිහිලා යාළුවෙට විකුණලා ලාභයක් ගන්න එහෙනම් මොන වෙලද එනත් තොග වෙනවා. එහෙනම් ඔයාලා පැහැදිලිද? සිල්ලර තොග කියලා වින් කරන්නේ මොකක් මතද කියලා? අරමුණ මත. ගන්න කෙනාගේ විකුණන කෙනාගේ අරමුණ මත. ඉතින් අරමුණ මත තමයි වෙළඳාම සිල්ලරද තොගද කියලා වෙන්නේ. එහෙනම් අපි ගන්නේ අවසාන පරිභෝජනයට නම් විකුණන්නේ අවසාන පරිභෝජනයට නම් ඒකට කියනවා පුතේ සිල්ලර වෙළඳාම කියලා. අවසාන පරිභෝජනයේ බහන්ඳ සේවා විකිණීම සිල්ලර වෙළඳාම කියලා අපි හඳුන්වනවා. එනම් ඔයාට තොග වෙළඳාම මේ එකම පැහැදිලි කරන්න පුළුවන් මේ එකම තොග වෙළඳාම පැහැදිලි කරන්නත් පුළුවන් තොග වෙළඳාම කියන්නේ නැවත විකිණීම සඳහා නැවත විකිණීමට නැවත විකිණීම සඳහා බහන්ඳ සේවා අලෙවි කිරීම නැවත විකිණීම සඳහා බහන්ඳ අලෙවි කිරීම තම බහන්ඳ විකිණීම අපි කියනවා මොන වෙළඳාමද තොග වෙළඳාම කියන්නේ. හරි සරලයි බලන්න. වෙළඳාමත් හරි සරලයි. දේශීය වෙළඳාම පට්ට සරලයි. විදේශීය එක ගන්න දෙයක් නැහැ. සිල්ලර දෙයක්ම නැහැ. තොග. ඒකත් එහෙම. වෙළඳාම කියන්නේ බහන්ඳ මිලදී ගැනීම විකිණීම. රට ඇතුලේ කරනවා නම් රට ඇතුලේ කරනවා නම් ඒක දේශීය. පිටරටත් එක්ක කරනවා නම් අනිත් රටවල් එක්ක කරනවා නම් ඒක විදේශීය.
එතකොට රට ඇතුලේ කරන එකේ જાති දෙකක් තියෙනවා රට ඇතුලේ කරන එකේ ආකාර දෙකක් තියෙනවා හොඳේ රට ඇතුලේ කරන එකේ ආකාර දෙකක් තියෙනවා එකක් සිල්ල නැවත විකුණනේ නැවත විකිණීමේ චේතනාවක් නැහැ අවසාන පරිභෝජනයේද එහෙනම් අපේ පාවිච්චිල පරිභෝජනයේද විකුණනවා නම් එක සිල්ලර හරිද එක සිල්ල එතකොට නැවත විකිණීමට නැවත විකිණීමට නැවත විකිණීමට අපි බහන්න විකුණනවා නම් එක තොග වෙන දාන්න හරි එතකොට අපි සිල්ලර වෙනදාම ගැන පොඩ්ඩක් කතා කරනවා දැන් ඔයා දන්නවා සිල්ලර වෙනදාම කියන්නේ එහෙනම් අවසාන පරිභෝජනයේද බහන්න සේවා විකිණීම ඔයාලට පුළුවන් මේ නෝට් එකේම ඔයාලට පුළුවන් මේ නෝට් එකේම පල්ලැහැ සිල්ලර වෙනදාමේ ලක්ෂණ කෙටියෙන් දාගන්න ලොකුවට හැලියන්න එපා කෙටියෙන් ලියාගන්න ඔයාගේ විභාගෙ නිමේ වගකීමෙන් කියන්නේ වගකීමෙන් ඔයාගේ විභාගෙදී කවදාවත් සිල්ලර වෙනදාමේ ලක්ෂණ දෙකට වැඩි අහන්නේ දෙකයි අහන්න ඔයා පහක් හයක් පාඩම් කරන්න කමක් නැහැ අපතේ යන්නේ නැහැ නමුත් අහන්නේ දෙක ඒ නිසා ඔයාට අර ඒ දෙකවත් කියාගන්න බැරි නම් ජීවත් වෙලා වැඩක් දෙනවද සිල්ලර වෙනදාමේ ලක්ෂණ දෙකක් දන්නේ සිල්ලර වෙනදාම දැකලා නැහැ හරිද හරිද එතකොට ආගන්න සිල්ලර වෙනදාමේ ලක්ෂණ සිල්ලර වෙනදාමේ ලක්ෂණ සිල්ලර වෙනදාමේ පළවෙනි ලක්ෂණය සිල්ලර වෙනදාමේ නිර්වචනය ඇතුලේ තියෙනවා සිල්ලර වෙනදාමේ පළවෙනි ලක්ෂණය පුතේ සිල්ලර වෙනදාමේ නිර්වචනය ඇතුලේම තියෙනවා මොකද්ද අවසාන පරිභෝජනයේද බහන්ඳ විකිණි සිල්ලර වෙනදාම එහෙනම් සිල්ලර වෙනදාමේ තියෙන පළවෙනිම ලක්ෂණය තමයි බහන්ඳ සේවා විකිණීම කරන්නේ අවසාන පරිභෝජනයේ එහෙනම් ආර කෙටිය ලියා ගන්න පුළුවන් අවසාන පරිභෝජනය සඳහා බහන්ඳ හා සේවා විකිණීම අවසාන පරිභෝජනය සඳහා බහන්ඳ හා සේවා විකිණීම ඔන්න සිල්ලර වෙනදාමේ පළවෙනිම ලක්ෂණය මෙන්න දෙවනි ලක්ෂණය සිල්ලර වෙනදාමේ නිර්වචනයේ ඇතුලේ දිනන පුතේ පළවෙනි ලක්ෂණය නිර්වචනය පාඩම් කරා කියන්නේ පළවෙනි ලක්ෂණය කියා ගන්න පුළුවන් තව එකයි බා තව එකයි එහෙනම් දෙවනි එක මොකක්ද බලන්න ගෙවල් ගාව සිල්ලර කඩේ ගැන හිතන්න පුතේ ඕනම වෙලාවක බඩු දෙනවනේ නේ සමාලාඩ උදේ පාන්දර හදිස්සියක් වෙලා උදේම නැගිටිනවා පාන්දර 4ට දත් ටික වදින්න දත් බුරුසුව නැහැ දත් බුරුසුව බල්ලා කාලා දත් බුරුසුව බිමට වැටිලා බල්ලා කාලා ගෙදර ටොනියා කාලා මල කේස් එකයි දැන් ඒකෙන් ආයෙත් දත් මදින්න දැනේ උදේ පාන්දර සමහර වෙලාවට ඊලා පොඩ්ඩක් සිල්ලර කඩේ ඔළුව දාලා බලනවා සිල්ලර කඩේ මාමා ගේ ගෙදර නැත්තම් කඩේ වහන මාමගේ ගෙදර ලයිට් දාලා ටග්ගා ගෙදරට ගිහිල්ලා තට්ටුවක් දාලා මාමේ බුරුසුවක් දෙන්න ගන්නවා පුතේ හරිද ඊළඟට ගෙදර ඇවිල්ලා මහා රෑ 11ට 12ට හරිද ගෙදර කන්න දෙයක් නැහැ ඉස්සර මම පන්ති කරලා එනකොට හරිද ගෙදර ආවට පස්සේ පුතේ සමාන වෙලාවට ගෙදර කෑම ඉවර වෙලා මොකද ගොඩක් වෙලාවට මම ඉස්සර පන්ති කරලා එනකොට කෑම එකක් ගේනවා හරිද සමානවට ගෙදර කෑම එකක් ගිනහලා කාලා තමයි ඉදාගන්න ඉතින් ගොඩක් වෙලාවට ගෙදරින් මට කෑම තියන්නේ නැහැ මොකද කෑම දීපුවට පස්සේ මම කන්නේ නැහැ ඒ නිසා සමාන දවස්වල මම ගෙදරින් කන්න කියලා ඉදාගෙන එනවා ඉදාත් ගෙදර කෑම නැහැ ඉතින් මල මගුලයි මොකද කරන්නේ බඩගින්න ඉන්නත් බැරි පොඩ්ඩක් ගිහිල්ලා බලනවා සිල්ලර කඩේට 11ට වගේ 12ට වගේ එනවා පොඩක් ගිහිල්ලා බලනවා කඩේ නම මාන ලයිට් දාලා ගෙදර මාමල කතා කරනවා මම කොත්තුමී පැකට් දෙකක් දෙන්නකෝ ටක් ගාලා දෙනවා මොකවද රෑ වෙනවා මම මේ රෑ වෙලා ආවි කෑම නැහැ ගෙදර ඉවර වෙලා මං කඩෙන් එනේ කියලා ඒගොල්ලන් කාලා ඔක්කොම ටක් ගාලා දෙනවා කොත්තුමී පැකට් දෙකක් පුතේ අවශ්‍ය වෙලාවට බහන්න දෙනවා අවශ්‍ය ප්‍රමාණයට දෙනවා හොඳේ අවශ්‍ය ප්‍රමාණයට දෙනවා අවශ්‍ය ප්‍රමාණයට කියන්නේ පුතේ සීනි කිලෝ එක දෙනවා 500 දෙනවා 250 දෙනවා හරි තේ මිසමේ පොල්තෙල් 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 බෝතලේ දෙනවා වාගෙ දෙනවා කාල දෙනවා අරික්කාරක් දෙනවා අරික්කාර කියන්නේ මොකද්ද දැන් නැත්නම් අම්මෙන් අහගන්න අරික්කාර කියන්නේ මොකද්ද කිය ඒවත් දෙනවා ඉස්සර පුතේ ඔය සබන් කැටේ දැන් සබන් කැටේමනේ දෙන්නේ ඉස්සර සබන් කැටේ වාගෙ දුන්නා සබන් කැටේ හතරෙන් බංගුවක් දුන්නා දැන් නම් එහෙමනේ ඊළඟ පා ගෙඩි දෙනවා වාග දෙනවා කාල දෙනවා දැන් නම් කපලවද නැද්ද ගන්නෙ නෑ ඉස්සර නම් එහෙම කළා ගොඩක් වෙලාවට අවශ්‍ය බහන්න අවශ්‍ය ප්‍රමාණයට දෙනවා ඔයාලගේ අම්මා අතේ සල්ලි දිනනවා නම් ගිහිල්ලා හාල් කිලෝ 10 ගෝණියක් ගේන පහේ පැකට් ගේනවා නැත්නම් හාල් කිලෝ එක ගේනවා සමහර විට කිරිබත්ක් හදන්න වගේ නම් ගෙදර දෙන්නයි නම් ඉන්නේ සමහර විට සුදු හාල් ග්‍රෑම් 500ක් ගේන අවස්ථා තියෙනවා අපේ අවශ්‍යතාවයේ පරිදි අවශ්‍ය වෙලාවට අවශ්‍ය ප්‍රමාණයට අවශ්‍ය බහන්ඩ අපිට ගන්න පුළුවන් මොකද සර් අවශ්‍ය බහන්ඩ කියන්නේ අවශ්‍ය බහන්ඩ කියන්නේ පුතේ අවශ්‍ය බහන්න කියන ඕන බහන්නයක්
සිල්ලර කඩේ නැති දෙයක් නැහැ. සිල්ලර කඩේ මොනවද නැති? හැමදේම තියෙනවා. හරවල තියෙනවා, සොයා මීට් තියෙනවා, සෙරප්පු තියෙනවා, කොසුයි දල් තියෙනවා, නේ? අභ්‍යාස පොත් කවකටු පෙට්ටි තියෙනවා, සිද්ධාලේ පාස මොදගම් තියෙනවා, ඖෂධ තියෙනවා, කෑම බීම තියෙනවා, ඇඳුම් පැළඳුම් සමහර විට තියෙනවා පුතේ. අත් ලේන්සු ලේන්සු වගේ දේවල් ලේන්සු තියෙනවා. ඊළඟට මාස්ක් ගන්න පුළුවන් සිල්ලර කඩේ මාස්ක් එකක් කොහර යනකොට මාස්ක් එකක් නැත්තම් ඊළඟ පාවහන් දෙකක් ගන්න පුළුවන් සිල්ලර කඩේ ගෙදර අතුපතු ගන්න ඉඳලා කොස්සක් ගන්න පුළුවන් නැති දෙයක් නැහැ හැම දෙම වගේ තියෙනවා සිල්ලර කඩේ ඒක නම් සිල්ලර කඩේ තියෙන ඊළඟ වැදගත් දේ තමයි අවශ්‍ය වහන්ඳ අවශ්‍ය වෙලාවට අවශ්‍ය ප්‍රමාණයට ලබා දෙන්න එහෙනම් අවශ්‍ය වහන්ඳ උදේ අවශ්‍ය වෙලාවට අවශ්‍ය ප්‍රමාණයට ලබා දීම ඒක සිල්ලර වැඳාමේ තියෙන ප්‍රධාන ලක්ෂණයක් අවශ්‍ය බහන් අවශ්‍ය ප්‍රමාණයට අවශ්‍ය වේලාවට සැපීම ඊළඟට මේක පාරිභෝගිකයාට සමීපයි මොකද්ද පාරිභෝගිකයාට සමීපයි කියන්නේ බහන් දෙකුණකොට පාරිභෝගිකයාගේ ඇඟේ ඇතිලෙනවා එහෙමද මුදලාලි මාමට නිකන් ඇඟට එන සීන් එකක් තියෙනවා නෑ එහෙම නෙවෙයි මොකක් හරි සීන් එකක් එන්න එහෙම නෙවෙයි පුතේ පාරිභෝගිකයාට සමීපයි කියන්නේ ඔයාව දැන් ඔයා කඩේට ගියාම අහනවා අම්මා තාත්තා ගෙදරද මේ දවස්වල පාඩම් කරනවා මොකද උදේට ලයිට් දාගෙන කරන්නේ අපි දකින්න රෑට ගෙදර ලයිට් දාලා තියෙනවා මොනවද වෙන්නේ අහනවා විස්තර අර මම එහෙම ගියාම මගේ මුත් දානවා දැන් පේන්නේ නැහැ මොකද කරන්නේ මේ දවස්වල රෑ වෙනකම් පන්ති සමහර විට ඇහෙන ඕගලන්ගේ ගෙවල් පැත්තේ මාන්දර 12ට විතර කෑ ගහilla මොකද්ද මිනිස්සෙක් නිකන් ගිරියටින් කෑ ගහනවා මං කියන මං ඒ උගන්නනවනේ ආයෙත් අපි ඉතින් මොකක් හරි කරදරයක් වෙලා කියේ. එහෙම අහනවා පුතේ. අන්න හරි සමීපයි. නේ? හරි සමීපයි. සමහර විට ඔයා පාරේ එහෙම යනවා දැක්කහම නේ? ඔයා තව කාත් එක්ක හරි පාරේ ඔයා හන්දියක් ගානේ කතා කරගෙන ඉන්නවා දැක්කහම ඔයාට කලින් ඒ පණිවිඩය වගේ අම්මට තාත්තට දෙනවා. ඒ මොකද ඔයාට සමීපයි. ඔයා අනතුරේ අවදානමේ වැටෙනවා මුදලාලි මාමට බලන් ඉන්න බෑ. එයා ටක් ගාලා ගෙදරට BBC නිවුස් එක වගේ කරනවා. අපිව සම්නිවේදනය යටතේ කතා කරනවා. හරි එතකොට පුතේ එහෙනම් පාරිභෝගිකයාට හරිම සමීපයි හරිද ඊළඟට බහණ්ඩ වර්ග රාශියක් ඉදිරිපත් කරනවා බහණ්ඩ වර්ග රාශියක් ඉදිරිපත් කරනවා මොකද්ද රාශියක් කියන්නේ දැන් අපි වාද කිව්වනේ අපි වාද කිව්වා අවශ්‍ය ඕනෙම බහණ්ඩයක් ඕනම වෙලාවක ඕනම ප්‍රමාණයට දෙන්න පුළුවන් එතකොට මිනිස්සුන්ගේ අවශ්‍යතා ඉටු කරන්න නම් දේ මිනිස්සුන්ගේ දිනදා අවශ්‍යතා ඉටු කරන්න නම් මෙහා ගාව බහණ්ඩ ගොඩක් තියෙන්න ඕනේ අනිවාර්යයෙන්ම තියෙනවා මම කිව්වා හැම වර්ගයකම බහණ්ඩ තියෙනවා ලොකු ලොකු ප්‍රමාණවලින් නැහැ හැබැයි හැම එකෙම තියෙනවා බැටරි කෑල්ලක් ගන්න ගියත් තියෙනවා හරිද සමහර විට අපි හිතමු අසමෝධකම් සිද්ධාලේප බෙහෙත් කුප්පියක් ගන්න ගියත් තියෙනවා හරිද නැති දෙයක් නැහැ ලුණු පැකට් එක අපිට ඕනම જાතියක් අපිට හිතන්නත් බැරි දේවල් සමහර විට ඒකේ තියෙනවා සමාරයේ ගෑසුත් තියෙනවා ගෑස් විකුණු සිල්වර කඩක් තියෙනවා ගෑස් විකුණු හරි මේ දවස්වල නම් ගෑස් නැහැ ඒක වෙනම කඩන්තරයක් හරි බොඩේට කාඩ් තියෙනවා ඔක්කොම තියෙනවනේ හරි එහෙනම් වාර පෙළ නැටි සිල්වර වෙනදාමේ ලක්ෂණ පැහැදිලිද පුළුවන් නම් දැන් දෙක තුනක් කියාගන්න අවසාන පරිභෝජනයේ බහණ්ඩ විකිනීම අවශ්‍ය බහණ්ඩ අවශ්‍ය වෙලාවට අවශ්‍ය ප්‍රමාණයට අවශ්‍ය බහණ්ඩ අවශ්‍ය වෙලාවට අවශ්‍ය ප්‍රමාණයට ලබා දී අවශ්‍ය ප්‍රමාණයට ලබා ගැනීම. ඒ වගේම පාරිභෝගිකයාට සමීප වීම වර්ග රාශියක් බහණ්ඩ ඉදිරිපත් කිරීම. වැඩේ ඔකේද? වැඩේ කියන්න පුළුවන්ද? අවුලක් නැද්ද? සිල්ලර වෙනදාම කියන එක පැහැදිලිද? සිල්ලර වෙනදාමේ ලක්ෂණ පැහැදිලිද? ඔයගොල්ලන්ට තේරෙන්නේ නැත්නම් අපි ගෑගහරිගේ තීරුමක් නෑ. හරි. එහෙනම් සිල්ලර දාව කියන එක හරි. හරි. එහෙනම් අපි යනවා පුතේ වාසි වලට. අපි දැන් කතා කරන්න යන්නේ සිල්ලර වෙනදාමේ වාසි මොදේ? වාසි කීපයකුත් මතක තියාගන්න දෙකක් මතක තියාගත්තා නම් හොඳටම ඇති. නමුත් ඔයාලා පුළුවන් නම් ඊට වැඩි මතක තියාගන්න ඒක හොඳයි. අපි කියවනේ සිල්ලර වෙනදාමේදී පුතේ සිල්ලර වෙනදාමේදී බහණ්ඩ වර්ග රාශියක් එයා ඉදිරිපත් කරනවා කියලා. එයා ගාව එක එක જાතියේ බහණ්ඩ තියෙනවා කියලා මම කියවනේ. නේද? එතකොට එහෙනම් සිල්ලර වෙනදාමේදී පාරිභෝගිකයාට තමන්ගේ දෛනික අවශ්‍යතා වුවමනා සපුරාලන්න අවශ්‍ය බහණ්ඩ සපයනවා. උදේ පාරිභෝගිකයාගේ එදිනෙදා ජීවිතයේ අවශ්‍යතා
ඉටු කරගන්න සිල්වරදාම ගොඩාක් ප්‍රයෝජනවත් වෙනවා. ඔයාගේ ගෙදරට කවුරු වරි නෑදෑයෙක් හිතවතෙක් ආපු ගමන් චක් ගාලා එයාට දෙන්න සිසිල් බීම බෝතලයක් ඔයා ගේන්නේ ළඟපාත තියෙන සිල්වර කඩේ. අද එනවා කියලා පුතේ අපි හිතමු නිකන් ඊයේ රෑ නිවුස් එකක් දාලා තියෙනවා පෙට්‍රල් මිල වැඩි වුණා. රෑ 12ට තමයි ඒවා කියන්නේ. ඇයි සර් රෑ 12ට කියන්නේ? රෑ 12ට කියන්නේ පුතේ ළමයි මිනිස්සුන් දෙක දරා ගන්න අමාරුයිනේ. නැත්තම් මැරුණොත් එහෙම පපුවෙන්නේ. පපුව අමාරුවක් කරයි හැදිනා. ඒ නිසා තමයි රෑ 12ට කියන්නේ. එතකොට ආගන්න ඒ වගේ රෑ 12ට මෙන්න මිල වැඩි කරලා කියලා උදේ පාන්දර දැනගන්නවා. රේඩියෝ එකේ කියනවා මෙන්න මිල ගණන් වැඩි වී ඇත. ටක් දාලා දුවලා ගිහිල්ලා සිල්ලර කඩෙන් පත්තරේ ගේනවා. පත්තරේ තියනවාද කියලා බලන්න. ඊයේ රෑ නිවුස් වලට කිව්වා රෑ එනවා කියලා ශිෂ්‍යත්ව ප්‍රතිපල. ඔයා ශිෂ්‍යත්ව ලිව්වද? නෑ. ආ ඒන ශිෂ්‍යත්ව ප්‍රතිපල රෑ එනවා කියලා නිවුස් වලට කිව්වා. ටක් දාලා උදේට ගිහිල්ලා බලන පත්තරේ තියනවාද? නේ අන්න. එහෙනම් මතක තියාගන්න පුතේ අපේ එදිනදා ජීවිතයේදී අවශ්‍ය වෙන භාණ්ඩ සේවා ගොඩක් මේ සිල්ලර වලින්දම සපේනවා. අපේ දෛනික අවශ්‍යතා වමනා සපුරා ගන්න සිල්ලර වෙනදාම අතිශය ප්‍රයෝජනවත්. නේ? ඩග්ගල ඉතන දැන් මම මෙහෙම උගන් උගන් ඉඳද්දි මොකක් හරි වෙලා නේ මම අදනම් මයික් එක පාවිච්චි කරලා නැහැ. මයික් එකේ බැටරිය බයින. ඩග්ගල මේ වම් දියරේ චිකම ළඳපත් තියෙන සිල්ලර කඩේ බැටරිය ගැලක් ගේනවා. එහෙනම් මතක තියාගන්න පාරිභෝගිකයාගේ දෛනික අවශ්‍යතා වමනා සපුරා ගන්න මේක උදව් වෙනවා. දෛනික අවශ්‍යතා වමනා සපුරා ගැනීමට වැදගත් වෙනවා. ඔයාලා අවශ්‍ය නම් ඒවා තියාගන්න පුළුවන්. හරි. එතකොට ඊළඟට අලවියට තබා ඇති බහඬ හඳුන්වා දෙනවා. අන්න බලන්න බහඬ හඳුන්වා දෙනවා. හරි. මොකද මේ බහඬ හඳුන්වා දීම කියන්නේ? ඒ කියන්නේ ඔයා කඩේට ගියා. ආ මහත්තයා කොහොමද? ආ නෝනා කොහොමද? කාලෙක ඉන්නේ. ඉතින් ඔයාත් එක්ක කතා කරන හැටි සමීපයි අපි දන්නවනේ සමීපයි කියලා. ඊට පස්සේ ඔයාට කියනවා මේ අලුත් සයමිත් එකක් ඇවිල්ලා දිනවා. හරි ගහයි. අරගෙන ගිහින් කන්න. අපිත් කෑවා. සුපිරි. අලුත් සබන් කැඩයක් තියෙනවා. ගමේ ගොඩක් ගෑන ළමයි ගානවා. ගෑවට පස්සේ සුදු වෙනවා. ඔයත් අරන් ගිහිලා ගාලා බලන්න. මේ ගොඩක් ජනප්‍රියයි. අපිට කියනවා බලන්න අලුත් දීප එකක් ඇවිල්ලා තියෙනවා. හරි ජනප්‍රියයි. පොඩ්ඩක් අරගෙන බීලා බලන්න. ගමේ ගොඩක් අය බොනවා. අහයි කියනවා. අපිත් බිව්වා. ඇත්තටම හොඳයි. බීලා බලන්න. අන්න අලුත් බහඬ ඔයාට හඳුන්වා දෙනවා. නව බහඬ හඳුන්වා දීම සිල්වර දාමිදි කරමු. ඒක ඉතා වැදගත් වාසිය. අපි මේ කතා කරන්නේ ප්‍රයෝජන නැත්තම් වාසිය ගැන. අලුත් අලුත් බහඬ මුලින්ම අපිට හඳුන්වා දෙන්නේ සිල්වර දාමිදි. ඔයා යනවා කඩේට. හරි ඔයා කඩේට යනවා. කඩේට ගිහිල්ලා ඔයා ඉන්න කොකා කෝලේක. මුදලාරි කියන කොකා කෝලා නෑ. හැබැයි අලුත් එකක් තියෙනවා සුපිරියක් තියෙනවා හොඳේ. අලුත් බඩුවක් තියෙනවා සුපිරියක්. ඕනම් දෙන්න. මේ ගොඩක් අය බොනවා. පට්ට කොකා කෝලා වගේත් නෙවෙයි. ඊට වැඩිය ගොඩක් හොඳයි. ඇඟට විසක් නෑ. අන්න අලුත් බහඬ වල හඳුන්වා දෙනවා. නව බහඬ හඳුන්වා දීම. ඒ විතරක් නෙවෙයි. ඔයා මේ අලුත් බහඬ පාවිච්චි කරාට පස්සේ පුතේ යම් යම් වාර ගැටලුකාරී තත්ත්වයන් උදා වෙන්න පුළුවන්. ඔයා අලුත් බීම එක මුදලාලි කියපු නිසා අරන් ගිහලා බිව්වා. බීපු වෙලාවෙ ඉඳන් ඔයාට බඩ එළියනවා. හරියට නිකන් මේ නවත්ත ගන්න බැහැ. නිකන් වික්ටෝරියා වේල් ඇරිය වගේ ඕගහලා යනවා. බීම එක බීලා. එයා ඊට පාවෙන්න මුදලාලි මොනදා මොනවද මුදලාලි අර දීපු බීම එක බීපු වෙලාවෙ ඉඳන් ඉවරයක් නේ. නේ කියලා කියනවා. ඔයා එතකොට ඒ කියන දේවල් අහලා මුදලාලි එක පාරිභෝගිකයාට දැනුම් දෙනවා. ඔයාගේ පාසලේ පුතේ, ඔයාගේ පාසලේ කැන්ටිම තියෙනවනේ. ඒ කැන්ටිමෙන් ඔයා බහන්න මිලදී ගන්නවා. ඔයාලගේ පාසලේ ගුරුවරුත් බහන්න මිලදී ගන්නවනේ. ගුරුවරුත් ඇවිල්ලා කැන්ටිමෙන් කෑම අරගෙන කනවා නේද? එතකොට සමහර විට ඉන්දියාප් එක කනකොට ඉන්දියාප් එකේ හොද්ද පුතේ හරිනේ වතුර වගේ. හොද්ද මෙලෝ රහක් නේ වතුර වගේ. ඊට පස්සේ ගුරුවරු ඔක ඇවිල්ලා කියනවා. ළමයි නම් ගොඩක් වෙලාවට කියනවා අඩු ගුරුවරු කියනවා මොනවාද මුදලාලි මේ කෑමකේ බලන්න ඉන්දියාප් එකේ හොද්ද මෙලෝ රහක් නේ. ටක් ගාලා මුදලාලි කඩේට ඉන්දියාප් දාන එක කෙනාට කියනවා මේ අන්න ඔයාගේ ඉන්දියාප් එකේ හොද්දාදි නෑ කියලා ගුරුවරු මට බැන්නා. මේ ඔබ පොඩ්ඩක් වෙනස් කරගන්න නැත්නම් මට මේක කරන්න වෙන්නේ. අන්න ඔයාගේ ඉන්දියාප් විකින් එකක් නේ. එහෙනම් පුතේ බහඬ පිළිබඳ පාරිභෝගික අදහස් පාරිභෝගිකයන්ගේ අදහස් බහඬ පිළිබඳ පාරිභෝගිකම අදහස් නිෂ්පාදකයාට දැනුම් දීලා බහඬවල කොලිටිය වැඩි කරන්න උදව් වෙන කොලිටිය වැඩි කරන්න. දැන් මෙහා ගන්නකෝ මෙහා ගන්නකෝ. අපි හිතමු මෙහෙම හරිද? අපි මුල් කාලේ වුණ පන්ති කරනවා මේ ආයතනේ පන්ති කර. හරිද? ඒදා මුල්ම දවස්නේ පුතේ අපිට ওই ඔන්ලයින් ආවම ලොකු එක්ස්පීරියන්ස් උත් නැහැ. සමහර වෙලාවට ඉතින් අපි හිතමු මෙහෙම ළමයින්ගේ ප්‍රශ්න වලට මම උත්තර දෙන්නේ. මම සාමාන්‍යයෙන් එහෙම කරන්නේ නැහැ. උත්තර දෙනවා.
විභාගපද්‍ය පාඩම උගන්නන්න උගන්න ගමන් ඉතින් උත්තර දෙන්න බෑ. හරි උගන්න ගමන් මොනවා උත්තර දෙන්නේ නැහැ කියලා හිතන්නකෝ. දැන් මේ ආයතනයේ ප්‍රධානියා මොන ගීතාංශයට ඔයගලන් එක කියනවා. සර් බලන්නකෝ. සමුස අවුලක් නැහැ. මිනිහා කිසි දෙයකට උත්තර දෙන්නේ නැහැ නේද? අපි ප්‍රශ්නාරම නැහැ. කිසි දෙයක් උත්තර දෙන්නේ නැහැ නේ. මොන ගීතාංශයට මොන කියනවා? මේ ඕමනම් හරියන්නේ නැහැ. අරුන් ආහනේවට මොනවාරි දෙයක් කියහා. නැත්තම් මට ඉන්න වෙන්නේ. අන්න. උත්තර මම දැනගන්නවා. උඹලා ආහනේවට මොනවා හරි කියන්න ඕනේ. ඒ නිසා මම කියනවා. එනිසා පුතේ මතක තියාගන්න අන්න ඒ වගේ කොලිටිය වැඩි කරන්න අපේ සේවාවල බහණ්ඩවල කොලිටිය වැඩි කරන්න කොලිටිය වැඩි කරන්න සිල්ලර වෙලෙන්දා නිෂ්පාදකයාට පාරිභෝගිකයාගේ අදහස් ලබා දෙනවා පාරිභෝගික අදහස් හරි එහෙනම් මතක තියාගන්න ඒකත් බහණ්ඩ සේවාවල ගුණත්වය වැඩි කිරීමට පාරිභෝගික අදහස් නිෂ්පාදකයාට ලබා දී ඒකත් සිල්ලර වෙලෙන්දාගේ ව්‍යාපාරවලට සිදුවන ප්‍රධාන වාසිය ඊළඟට අපි ගත්තොත් එහෙම බහන්න ණයට දෙනවා බහන්න ණයට දෙනවා උදේ ගොඩක් වෙලාවට සිල්ලර කඩවලින් විතරයි ඔයාලට ණයට ගන්න පුළුවන් නේ ඔයාලට සිල්ලර කඩවලින් ඊවල් ගාව තියලා සිල්ලර කඩේ මාමගේ සමහර විට බිස්කට් එකක් ගන්නකොට රුපියල් 5ක් මදි කමක් නැහැ පුතේ කඩේට ආපු වෙලාවක දෙන්නු නේ නැත්තම් ආ මේක ගන්න පස්සේ සල්ලි ගෙනත් දෙන්න පොතර දාන්න අර පොතරක් ගන්න සමහර උදේ ණයට බහන්න දෙනවා සිල්ලර කඩ මේ දක්වා පවතින ඔය සිල්ලර ව්‍යාපාර මේ දක්වා පවතින ප්‍රධානම හේතුව තමයි ණයට බහන්න ලබා දීම. ණයට බහන්න ලබා දීම නිසා තමයි මේ දක්වා සිල්ලර ව්‍යාපාර නොනැසී පවතින. කොච්චර සුපර් මාකට් දැම්මත් ගමේ සිල්ලර කඩේ තියෙනවනේ. මේ ඇයි සුපර් මාකට් වලින් ණයට ගන්න බැන්නේ? ඔයාලට පුළුවන්ද සුපිරි වෙළඳසැලකට ගිහිල්ලා බිස්කට් එකක් ගන්න පහක් දෙන්න පස්සේ ආවම කියලා. එහෙම බැන්නේ. හැබැයි සිල්ලර කඩේ මාවට පුළුවන්. ඒ නිසා මතක තියාගන්න බහන්න ණයට දෙනවා. ඒකත් වාසිය. හරිද? ඒකත් වාසිය. එහෙනම් ඔයාට මම දැන් ප්‍රධාන වාසි හතරක් කියලා දුන්නා. සිල්ලර වෙළඳාමේ ලක්ෂණ කියලා දුන්නා, වාසි කියලා දුන්නා. මේවා ඉතින් අමාරු, පට්ට අමාරු, පට්ටම යන්න අමාරු, එහෙම ඒවා නෙවෙයි. හරි සරලයි. හරි ලේසි. සිල්ලර කඩ ගෙවල් ගාව තියෙනවා. මතක් කරගන්න. සිල්ලර කඩයක් කියන්නේ මිනිස්සුන්ගේ අවසාන පරිභෝජනයට බහන්න විකුණන තැනක්. සිල්ලර කඩේ ගොඩක් වෙලාවට අපි බහන්න ගන්නෙ පුතේ සිල්ලර ව්‍යාපාරේ බහන්න ගන්නෙ අපි අවසාන පරිභෝජනයේද බහණ්ඩ විකිණීමක් වෙනවා නම් ඒකට අපි කියනවා සිල්ලර වෙළඳාමක් කියලා. එතකොට සිල්ලර වෙළඳාමේ ලක්ෂණ තමයි ප්‍රධානම එක අවසාන පරිභෝජනයේද බහණ්ඩ විකිණීම. හරිද? එතකොට අවශ්‍ය බහණ්ඩ අවශ්‍ය ප්‍රමාණයට අවශ්‍ය වේලාවට ලබා දීම, පාරිභෝගිකයන් සමීප වීම, බහණ්ඩ වර්ග රාශිය විකිණීමට ඉදිරිපත් කිරීම. ඒක සිල්ලර වෙළඳාමේ ලක්ෂණයක්. ඊළඟ සිල්ලර වෙළඳාමේ වාසි පාරිභෝගිකයන්ගේ අවශ්‍යතා දෛනික අවශ්‍යතා හා උගමනා සපුරාලීමට අවශ්‍ය බහණ්ඩ සේවා සපයනවා පාරිභෝගිකයාගේ දෛනික අවශ්‍යතා සහ උගමනා සපුරාලීමට අවශ්‍ය බහණ්ඩ හා සේවා සපයනවා ඒ වගේම අලවියට තබා තියෙන බහණ්ඩ පිළිබඳ පාරිභෝගිකයන් හඳුන්වා දෙනවා ඒ වගේම පාරිභෝගික අදහස් නිෂ්පාදකයාට දැනුම් දීම හරහා බහණ්ඩ සේවාවල ගුණත්වය වැඩි කරන්න උදව් වෙනවා ඒ වගේම ඇතැම් විට බහන්න සේවා ණයක සපයනවා හරි එතකොට ඔයා මට කියන්න සිල්ලර වෙළඳාම තොග වෙළඳාම කියන එක මේ විදිහට අපිට හඳුනා ගන්න පුළුවන්ද කියලා බහන්න ප්‍රමාණය අඩුයි නම් විකුණන බහන්න ප්‍රමාණය අඩුයි නම් මම කියනවා ඒක සිල්ලර වෙළඳාමක් ඒක හරිද නෑ ඒක වැරදි නේද ප්‍රමාණය මත නෙවෙයිනේ අපි වෙන් කරන්නේ මොකක් මතද අපි වෙන් කරන්නේ අපි සිල්ලර තොග කියලා වෙන් කරන්නේ මොකක් මතද මිලදී ගන්න පුද්ගලයාගේ චේතනාව මත ප්‍රමාණය ගැන හිතන්න එපා පුතේ ප්‍රමාණයක් අපිට ඕන නම් මේකේ ලක්ෂණයක් කියලා ගන්න පුළුවන් ගොඩක් වෙලාවට සිල්ලර ව්‍යාපාරවල විකුණන බහණ්ඩ ප්‍රමාණය හරි අඩුයි ඒක සිල්ලර ව්‍යාපාරවල ලක්ෂණයක් නැතුව සිල්ලර ව්‍යාපාර කියන්නේ බහණ්ඩ මේ අඩුවෙන් විකුණන ව්‍යාපාර නෙවෙයි. හරි චේතනාවයි වැදගත් වෙන්නේ. ඒක මතක තියාගන්න. හරි. එහෙනම් අපි ඔන්න chart එකේ එක පැත්තක් ඉවර කරගෙන ඉන්නේ හොදේ. හරි. දේශීය පැත්ත මම කතා කරේ.
හරි මේ බලන්න එහෙනම් වෙළඳාමේ දේශීය තියෙනවා විදේශීය දැන් ඔයාලා මේක විස්තරාත්මකව මේ ඔයාලා මේ ටික පොඩි ලියා ගන්න ආයක ඔයවත් දඟල දඟල ඉන්න ඕනේ නැහැ වරණ ෆයිල් කවර් එක දාගන්න මේ පාඩම් ටික මම තව කල් වේලා තිබුණොත් 10 වසර තියෙන පාඩම් ටිකටත් මේක අදලා දෙන්නම් හරිද බලමු සිලබස් එක ඉවර කළ තවත් එක අපි දවස් දැන් මට ලැබිලා තියෙන ආරංචි මාර්ගත් එක්ක හරිද මට ලැබිලා තියෙන ආරංචි මාර්ගත් එක්ක ඔයගලන්ගේ ඕ ලෙවල් මේ ඕ ලෙවල් කණ්ඩායමේ සාමාන්‍ය මේ වාර විභාගයක් තියෙනවානේ මේ වාර විභාගය ඉවර වුණාට පස්සේ පුතේ පාසලේ නිමාඩු දෙනවා කියලා කියනවා ගොඩක් ඉස්කෝලවල මොකද පාසල් කටයුතු කරගෙන යන්න බැහැනේ හරිද ඒ නිසා නිමාඩු ලබා දෙනවා කියලා කියනවා හරිද එතකොට අපි මේ නිමාඩු කාලය තුල අනිවාර්යයෙන්ම උදෑසන පන්ති මේ විදිහට පවත්වනවා එතකොට මේ පන්ති වලදී මම පාඩ 10 වසරකට පාඩම් වලට මේ වගේ chart එකක් ගන්න විදිහ පැහැදිලි කරන්නම් හරි හරි එහෙනම් බලමු දැන් තොග වෙළඳාම ගැන අපි තොග වෙළඳාම ගැන ඉගෙන ගත්තා තොග වෙළඳාම කියන්නේ නැවත විකිණීම සඳහා බහණ්ඩ අලෙවි කිරීම තොග වෙළඳාමේදී බහණ්ඩ ගන්න කෙනා හරිද තොග වෙළඳාමේදී බහණ්ඩ ගන්න කෙනා ඒ බහණ්ඩ ගන්නේ එයාගේ පරිභෝජනයට ප්‍රයෝජනයට නම් නෙවෙයි තොග වෙළඳාමේදී බහණ්ඩ ගන්න කෙනා බහණ්ඩ ගන්නේ නැවත විකුණන්න පුතේ අවසාන පරිභෝජනයට නෙවෙයි හරි එහෙනම් ඔයා දන්නවා තොග වෙළඳාම කියන්නේ නැවත විකිණීම සඳහා බහණ්ඩ අලෙවි කිරීම අපි දැන් බලමු තොග වෙළඳාමේ තියෙන ලක්ෂණ මොනවද කියලා එහෙනම් පළවෙනි ලක්ෂණය ඔයාලට කියන්න පුළුවන් නිර්වචනය ඇතුලේ තියෙනවා පළවෙනි ලක්ෂණය නිර්වචනය ඇතුලේ තියෙනවා මොකද්ද නැවත විකිණීම සඳහා බහණ්ඩ විකිණීම නැත්නම් නැවත විකිණීම සඳහා බහණ්ඩ මිලදී ගැනීම තොග වෙළඳාමේදී බහණ්ඩ විකුණන්නේ බහණ්ඩ ගන්නේ නැවත විකුණන්න නැවත විකිණීම සඳහා බහණ්ඩ මිලදී ගැනීම නැත්නම් බහණ්ඩ අලෙවි කිරීම ඊළඟට තොග වෙළඳාමේදී ගොඩක් වෙලාවට තව දෙයක් තමයි තොගය ගන්නකොට අපිට මොනව ලැබෙනවද තොග පිටින් ගන්නකොට තොග පිටින් ගන්නකොට අපිට මොනව දෙනවද තොග පිටින් ගන්නකොට අන්න හරි වට්ටම් දෙනව මොන වට්ටම්ද දෙන්නේ මොන වට්ටම්ද දෙන්නේ වට්ටම් වර ගොඩක් තියෙනවනේ අන්න හරි වෙළඳ වට්ටම් දෙනෝනේ වෙළඳ වට්ටම් දෙනෝනේ වෙළඳ වට්ටම් වෙළඳ වට්ටම් දෙන වෙළඳ වට්ටම් උදේ තොග වෙළඳාමේදී තොග වෙළඳාමේදී තොග වෙළඳාමේදී තොග වෙළඳාමේදී බහන්න තොග පිටින් ගන්නකොට ගොඩක් වෙලාවට ඩිස්කවුන්ට් එකක් දෙනවා. ඒක තොග වෙළඳාමේ ලක්ෂණයක්. හරිද? ඒ විතරක් නෙවෙයි. තොග වෙළඳාමේදී සාමාන්‍යයෙන් සිල්ලර වෙළඳාමත් එක්ක බලද්දි මිල මොකද වෙන්නේ පුතේ? මිල තොග වෙළඳාමේදී සිල්ලර වෙළඳාමත් එක්ක බලද්දි මිල ඕ මිල අඩුයි. මිල අඩුයි. සිල්ලර වෙළඳාමේදී සිල්ලර වෙළඳත් ලාභයක් තියාගන්නවනේ. සිල්ලර වෙළඳාමේදී සිල්ලර වෙළඳත් ලාභයක් තියාගන්නේ අපිට විකුණන්න ඇත්තටම සිල්ලර වෙළඳ බහණ්ඩ ගන්නෙත් කාගෙන්ද? ගමේ සිල්ලර වෙළඳ බහණ්ඩ ගන්නෙත් කාගෙන්ද? කියන්නේ එයා බහණ්ඩ ගන්නෙත් තොග වෙළඳගෙන්. එයා බහණ්ඩ ගන්නෙත් තොග වෙළඳගෙන්. එතකොට තොග වෙළඳගෙන් එයා අරගෙන එයත් ලාභයක් එකතු කරලා අපිට දෙනවා. අපේ බහණ්ඩේ මිල ටිකක් වැඩි. අපිට පුළුවන් නම් තොග වෙළඳාමින් ගන්න කෙලින්ම තොග වෙළඳාමින් ගන්න එකක් අඩුවට ගන්න පුළුවන්. නිසා ඒක ඊළඟට පුතේ බහණ්ඩ වර්ග සීමිත කරනක්මයි විකුණන්නේ. සීමිත බහණ්ඩ ගන්න. ඒ කියන්නේ දැන් සිල්ලර වෙළඳාමේ නම් එක එක වර්ගයේ ಜಾති තිබ්බට එක එක වරයිටිස් තිබ්බට කරවල විකුණන සොයා මේ විකුණන පරිපුහාල් තීනි ඊළඟට බෙහෙත් පැනඩෝල් ඊළඟට බාම් වර්ග තෙල් වර්ග ඊළඟට සෙරප්පු කොසු විදල් දර ගෑස් විකුණන්න නැති දෙයක් පාසල් උපකරණ මේ ඇඳුම් පැනඳුම් විකුණන සමහර කඩවල වල ගොඩාක් දේවල් විකුණනවා. හැබැයි පුතේ තොග වෙළඳාමේ දිහිම කරන්නේ බලන්න ඩඩ්ලි සිරිසේන කවුද ඩඩ්ලි සිරිසේන කියන්නේ මම කිව්වා එයා තමයි 2021 අවුරුද්දේ අපේ රටේ ඉන්න ප්‍රබලම පුද්ගලයා 2021 රටේ ප්‍රබලම පුද්ගලයා තමයි ඩඩ්ලි සිරිසේන එයාව පරක් ගන්න ආණ්ඩුවටත් බැරි වුණා ගෝඩාභයටත් බැරි වුණා ඩඩ්ලි සිරිසේනව පරක් ගන්න ගැසට් ගැහුවා පුතේ ගැසට් පත්‍ර මං හිතන්නේ 6ක් 7ක් ගිහිල්ලා වැටළුවා එයාගේ හාල් මෝල වැටළුවා හමුදාවෙන් දැම්මා ඩඩ්ලි එහෙම නැවුනේ නෑ ඩඩ්ලි අර ගහපු ගැසට් පත්‍ර අත පිහිදෙන කොලක් වගේ පිහිද පිහිද එකේ කයින් කළා දාලා රටේ හාල් මිල තීරණය කරේ ඩඩ්ලි. ඩඩ්ලි තමයි රටේ ඉන්න ප්‍රබලම පුද්ගලයා මතක තියාගන්න. 2021. හරි. එතකොට ඩඩ්ලි සිරිසේන මොනවද විකුණන්නේ? කසිප්පුද? නෑ නෑ කසිප්පු විකුණන්නේ නෑ. ඩඩ්ලි සිරිසේන විකුණන්නේ.
එයා ප්‍රධාන වශයෙන් විකුණන්නේ සහල්. මොකක්ද එයාගේ සහල් වර්ගය? සහල් වර්ගය මොනවද? අරලිය සහල්. අරලිය. අරලිය සහල් තමයි ඩඩ්ලි සීසේන විකුණන්නේ. මං හිතන්නේ පොළොන්නරුවේ පැත්තේ ඉන්නේනේ. දසින්ලෑ ගෙවල් පැත්තේද? ඩඩ්ලි සීසේන ඉන්නේ. හරි. එතකොට ඩඩ්ලි සීසේන හාල් විකුණනවා. එතකොට අපි ගත්තොත් දැන් කවුද විජය විජය කුළුබඩු විජය කුළුබඩු ඒගොල්ලෝ විකුණන්නේ කුළුබඩු නේ කුළුබඩු වර්ග හරිද එතකොට කුළුබඩු වර්ග තව ගත්තොත් ඉතින් ඉන්න පුතේ ප්‍රධාන දැන් බලන්න සිමෙන්ති විකුණන තොග වෙලෙන්දෝ ඉන්නෝ ඒගොල්ලන් ගොඩක් කලාට විකුණන්නේ සිමෙන්ති විතරයි සිමෙන්ති සංස්ථා සිමෙන්ති ඒ මේම විකුණනවා ඒ වගේ ප්‍රධාන විකුණන භාණ්ඩ වර්ග කීපයක් තියෙනවා තොග වෙලෙන්ද හැම එක විකුණන්නේ දැන් බලන්න ඔය හාඩ්වෙයාර් වලට තොග ගිනක් දානකොට සිමෙන්ති ලොරිය එන්නේ එයා සිමෙන්ති විකුණන්නේ දැන් බලන්න ගෑස් විකුණනයි ඒගොල්ලන් ගෑස් තොග වශයෙන් ගිනක් දානවා නේ එක භාණ්ඩයක් හෝ දෙකක් උඩරිම දෙක තුනක් වැඩියනේ භාණ්ඩර සිල්ලර කඩ වගේ එක එක ජාතියව තොග විකුණන්නේ නේ හරිද අපේ ගෙවල් ගාව සර් ඉන්නේ අඳුරනවාද යාළුවෙද හරි බලන්න තොග වල දාන මෙහෙම ලක්ෂණයක් තමයි භාණ්ඩ වර්ග සීමිත ගණනක් විකිණීම හරිද භාණ්ඩ වර්ග සීමිත ගණනක් විකිණීම ඒ වගේම තොග වෙන දාමේ ලක්ෂණයක් තමයි විකුණන භාණ්ඩ ප්‍රමාණය වරකට වරකට විකුණන භාණ්ඩ ප්‍රමාණය වැඩි. උදේ විකුණන්න ඉදිරිපත් කරන්නේ භාණ්ඩ වර්ග එකක් හරි දෙකක් හරි. එක්ක හාල් එක්ක සීනි විකුණන තොග එතන සිමෙන්ති තොග විකුණනවා සිමෙන්ති කම්බි තොග විකුණනවා ඔය වගේ භාණ්ඩ වර්ගයක් හෝ දෙක තුනක් තමයි තොග විකුණන්නේ. හැබැයි වරකට විකුණන භාණ්ඩ ප්‍රමාණය වැඩි. සිමෙන්ති විකුණොත් කොට්ට 50 60 විකුණන එක පාරක් නැත්තම් කොට්ට 200 300 පාල් විකුණනකොට කිලෝ 5000 10000 මෙට්‍රික් ටොන් වලින් විකුණන අන්න ඒ වගේ තොග වශයෙන් විකුණන හරි ඒ නිසා මතක තියාගන්න තොග වෙනදාමේ ලක්ෂණ නැවත විකිණීමට භාණ්ඩ මිලදී ගැනීම භාණ්ඩ විකුණනකොට වෙනද වට්ටම් ලබා ගැනීම මිල සාපේක්ෂව අනුවීම භාණ්ඩ වර්ග සීමිත කරනක් අල්ලි ගැනීම වරකට විකුණන භාණ්ඩ ප්‍රමාණය වැඩි වීම ඔන්න තොග වෙනදාමේ ලක්ෂණ සෙට් දැන් අපි කතා කරනවා තොග වෙලඳාමේ තියෙන වාසි මොනවද තොග වෙලඳාගෙන් තියෙන වාසි ඔයාගේ විභාගයේ ගුරුවත් පොතේ නම් එක නැත්නම් විශේෂ නිර්දේශන ලොකුවට නැහැ නමුත් අපි දෙකක් තුනක් කතා කරමු දෙකක් තුනක් අපි කතා කරමු හරිද ඔ එකක් වට්ටම් ලබා දීම එකක් වට්ටම් ලබා දීම එකක් වට්ටම් දෙනවා වට්ටම් ලබා දීම උදේ ගොඩක් වෙලාවට තොග වෙලෙන්ද තමයි භාණ්ඩ ප්‍රචාරණය කරන්නේ තොග වෙලෙන්ද තමයි භාණ්ඩ ප්‍රචාරණය කරන්නේ භාණ්ඩ ප්‍රචාරණය ඒ කියන්නේ මේ අපේ ටීවී එකේ ඇඩ්වර්ටයිස්මන්ට් දාන සිල්ලර වෙන්න දාන්නේ සිල්ලර වෙන්න දාන්නේ තොග වෙලෙන්ද තමයි ටීවී එකේ ඇඩ් දාන තොග විකුණනවා කියන එයා භාණ්ඩේ ප්‍රචාරණය කරනවා ඒක සිල්ලර වලින් දාලා වාසි ඒ නිසා භාණ්ඩ ප්‍රචාරණය කරනවා ඒ විතරක් නෙවෙයි සිල්ලර වෙලෙන්දට ණය පාසුකම් දෙනවා සිල්ලර වෙලෙන්දට ණය පාසුකම් දෙනවා සිල්ලර වෙලෙන්දට ණයට බඩු දෙනවා ඔය කඩවල වලට දැකලා තියෙනවනේ දැන් ලොරියෙන් ඉන්නේ තොග වෙලඳාමේ තොග ලොරියෙන් ලොරියෙල්ල කඩේට ණයට බඩු දා ඔය වගේ වාසි දෙක තුනක් තියෙනවා හරිද එහෙනම් අපිට ඔක පොඩ්ඩක් එකක් දෙකක් මතක තියාගත්තා නම් ඇති වට්ටම් ලබා දීම භාණ්ඩ ප්‍රචාරණය කිරීම මොකද ඒක ඔයාගේ විෂය නිර්දේශයේ නැහැ ඔයාගේ තියෙන විෂය නිර්දේශයේදී සිල්ලර වෙලඳාමේ වාසි ගැන විතරයි හරි එතකොට අපි තව පොඩි මාතෘකාවක් බලමු ඒක මම මෙතන පෙන්නලා නැහැ අදයි වාඩික කියන්න පුළුවන් ඒ තමයි සිල්ලර වෙලඳාමේ තොග වෙලඳාමේ වෙනස සිල්ලර වෙලඳාමේ තොග වෙලඳාමේ වෙනස සිල්ලර වෙලඳාමේ තොග වෙලඳාමේ වෙනස ඒක අමුතුවෙන් කියන්න ඕනේ සිල්ලර වෙලඳාමේ තොග වෙලඳාමේ වෙනස අපිට මේ දෙකෙන්ම කියන්න පුළුවන් අය අමුතුවෙන් උගන්වන්න දෙයක් නෙමෙයි අපි කිව්වා සිල්ලර වෙලඳාමේදී භාණ්ඩ විකුණන්නේ අවසාන පරිභෝජනයේ මේකේ භාණ්ඩ විකුණන්නේ නැවත විකිණීම සඳහා ඔන්න පළවෙනි වෙනස අවසාන පරිභෝජනයේ භාණ්ඩ මිලදී ගැනීම නැවත විකිණීම සඳහා භාණ්ඩ මිලදී ගැනීමත් තව විකිණීම දෙවැනි එක මිලගත්ව සිල්ලර වෙනදාමේ මිල සිල්ලර වෙනදාමේ සාපේක්ෂව මිල වැඩි තොග වෙනදාමේදී සාපේක්ෂව මිල අඩුයි ඊළඟට සිල්ලර වෙනදාමේදී වට්ටම් දෙන්නේ නැහැ නේ පුතේ වට්ටම් දෙන්නේ නැහැ ඔයා ගෙවල් ගාව කඩේට ගිහිල්ලා රත්ති කිරි පැකට් අර නුවණක් ආරය බොන්නේ ඔයා කොනවද ඒක නුවණක් ආරය බොන්නේ ඒ නුවණක් ආරය බොන එකෙන් ඔයා එකක් ගත්තත් 10ක් ගත්තත් ඒකේ ගහලා තියෙන ගාන්ටම තමයි වර්ධින් වට්ටම් දෙන්නේ නැහැ ගොඩක් වෙලාවට කිරි පැකට් එකක් 400යි නම් නැත්නම් 500යි නම් 10ක් ගත්තොත් 5000යි එච්චර
හැබැයි තොග වෙන දාමේදී ඔයා තොගයක් ගන්නකොට ඔයාට වට්ටම් ලැබෙනවා. ඒක වෙනසක්. ඊළඟට ගත්තාම සිල්වර් වෙන දාමේ, සිල්වර් වෙන දාමේදී භාණ්ඩ වර්ග රාශියක් අලෙවි කරනවා. විවිධ භාණ්ඩ අලෙවි කරනවා. හැබැයි තොග වෙන දාමේදී සීමිත භාණ්ඩ වර්ග ප්‍රමාණයක් අලෙවි කරනවා. අර අපි ඉගෙන ගත්ත ලක්ෂණ සෙට් එකනේ. සිල්වර් වෙන දාමේදී වරකට විකුණන භාණ්ඩ ප්‍රමාණය අඩුයි. වරකට විකුණන භාණ්ඩ ප්‍රමාණය අඩුයි. හැබැයි තොග වෙන දාමේ වරකට විකුණන භාණ්ඩ ප්‍රමාණය වැඩි. හරි. ඕකේ. කම් මෙන්න මෙතනට. මෙන්න මෙතනට එන්න. විදේශීය වෙනදාමට ඔබාන ගැම්මෙන් දින ගැම්මෙන්ද මොකද්ද ඔයාලගේ ප්‍රශ්නේ කියන්න ආන්න බාන ප්‍රශ්නේ ප්‍රශ්න තිබෙනවා නම් ඇසිය හැක හරි තොග වෙනදාමට බඩු කොහෙද තොග වෙනදාමට බඩු ගොඩක් වස් ගොඩක් වෙලාවට එයා නිෂ්පාදකයාගෙන් ඍජුව මිල දී ගන්නවා එහෙම නැත්තම් එයා මිනිෂ්පාදනය කරනවා සමහර විට නිෂ්පාදකයා තොග වෙනදා වෙන අවස්ථා තියෙනවා එහෙම නැත්තම් එයා නිෂ්පාදකයාගේ මිලදී අරගෙන විකිනීම කරන අවස්ථා තියෙනවා ගැම්මෙන් ඉන්නේ සර් හොඳයි එල එන විදේශ වෙනදාම විදේශ වෙනදාම විදේශ වෙනදාම කියන්නේ රටවල් දෙකක් හෝ කීපයක් අතර සිදුවන වෙනදාම සර් ඔය වගේ වාසි බලන්නේ ව්‍යාපාරයේ පැත්තෙන්ද ව්‍යාපා ඒක පොදුවේ කියන්නේ දැ එක පොදු වේවාසි එක් කර්මාන්තේ වාසි සිල්ලර ව්‍යාපාරය පැවතීමේ වාසි දැන් මෙතන නම් ගොඩක් වෙලාවට අපි කතා කරන්නේ සිල්ලර ව්‍යාපාරවල වාසි කියන්නේ අපිට පාරිභෝගිකයාට තියෙන වාසි හරිද එතකොට තව වෙලා දාගෙන එහෙම ගන්න පුළුවන් ඕනනම් හරිද එතකොට විතර කතාවේ සිල්ලර එකක් තියෙන එකේ සමාජයට වෙන්න පුළුවන් ව්‍යාපාරවලට වෙන්න පුළුවන් පාරිභෝගිකයාට වෙන්න පුළුවන් තියෙන වාසි කියන්නේ හරි බලන්න ළමෙක් අහනවා නිෂ්පාදකයාට සිල්ලර විකුණන්න බෙයිද පුළුවන් උදේ ගන්න කෙනා මත තමයි මේ දැන් මට ඕන නම් මම ඇවිල්ලා තොග වෙලෙන් දෙක් කියලා හිතන්නකෝ මම තොග වෙලෙන් දෙක් වුණාට මට ඕන නම් තොග විකුණන්නත් පුළුවන් සිල්ලර විකුණන්නත් පුළුවන් ගන්න එක එක්ක තමයි ඒක තීරණය වෙන්නේ මම සිමෙන්ති විකුණනවා ඔයා ඇවිල්ලා මගෙන් සිමෙන්ති කොට 2000ක් ගන්නවා අපි තුමු 2000ක් ගන්න 100ක් ගන්නවා කියලා සිමෙන්ති කොට 100ක් ගන්නවා ඔයා ඇවිල්ලා මගෙන් සිමෙන්ති කොට 100ක් ගන්න මොකටද ඔයාට තියෙන පොඩි හාඩ්වෙයාර් එකක් ඔයා ඒක විකුණන්න එනමික තොග වෙනදාම මගෙන් ඔයා සිමෙන්ති කොට 100ක් ගන්නවා ඔයාගේ හාඩ්වෙයාර් එකේ විකුණන්න. ඒක තොග වෙනදාම. ඔයා මගෙන් සිමෙන්ති කොට 100ක් ගන්නවා ඔයාගේ උඩ තට්ටුවේ ස්ලැබ් එක දාන්න. එහෙනම් මේක සිල්ලර වෙනදාම. එන සිල්ලර තුග කියලා දෙකම එතන වෙනවා. වැඩිපුරම ලාභ මොකක්ද? වැඩිපුරම ලාභයෙන් සිල්ලර එකක එක. දැන් සිල්ලර වෙනදාමේදී ගොඩක් වෙලාවට ලාභේ වැඩි. වැඩි ලාභ ප්‍රතිශතයක් තියාගන්න. එක බාණ්ඩයකින් විකුණනකොට සිල්ලර වෙනදාමේ තියෙන හැබැයි සමස්තයක් වශයෙන් ගත්තාම තොග වෙනදාමේදී තොගේ වශයෙන් විකුණාදී ලාභ තොගේ වශයෙන් විකුණාදී ලොකු ලාභයක් තියෙනවා හරි තොගේ වශයෙන් විකුණාදී ලොකු ලාභයක් තියෙනවා අනිත් එක මේ තොග වෙනදාමේ තව වාසිය තමයි දැන් මේ වගේ කාලවකවානවල තොග වෙනදාර පට්ට හොදි මේ කාලෙදි පට්ට වාසි තොග වෙනදාර එයා ගොඩක් වෙලාවට තොග ගිනලා ගොඩ ගාගෙන ඉන්නවනේ දෙක පාට මිල වැඩි වුණාම තීන තොගේ ගත්තට වඩා ඩබල් ට්‍රිපල් කරලා දෙන්න පුළුවන් මේ පට්ට ගණන් වලින් දෙ තෙල් වැඩි වෙච්ච ගමන් එයා ගාව තියෙන ස්ටොක් එක වැඩි කරනවා හරිද එයා ගාව තියෙන තොගේ වැඩි කරනවා තොග වෙනද ගොඩක් වෙලාවට තොගේ ගබඩාවේ තියාගන්න නිසා එයාට ගත්තට වඩා වැඩි ගාණකට ලොකු ලාභ තියාගෙන දෙන්න පුළුවන් ඒ වගේ වාසි තොග වෙනද තියෙනවා හරි මේ බලන්න ඊළඟට අපි කතා කරන්නේ විදේශ වෙනදාම විදේශ වෙනදාම කියන්නේ පුතේ රටවල් දෙකක් හෝ කීපයක් අතර සිදුවන වෙනදාම ඒක ඔයා දන්නවා එක ඔයා දන්නවා පැහැදිලි කරලා පටන් ගන්නකොට ලංකාව චීනය අතර ලංකාව ඉන්දියාව අතර ලංකාව ඇමරිකාව අතර ලංකාව ජපානය අතර භාණ්ඩ සේවා මිලදී ගැනීම විකිණීම කරනවා ඒවට කියනවා විදේශ වෙනදාම මේක වර්ග දෙක ආනයනේ අපනයනේ හරිද ආනයනේ අපනයනේ මොකද ආනයනේ සහ අපනයනේ කියන්නේ ආනයනේ කියන්නේ ආනයනේ කියන්නේ වෙනත් රටකින් අපේ රටට හරිද වෙනත් රටකින් අපේ රටට වෙනත් රටකින් අපේ රටට වෙනත් රටකින් අපේ රටට බහන්න සේවා ගෙන්නවා ගන්නවට අපි කියනවා ආනයනය කියලා. ආනයනය කියන්නේ පුතේ කිසියම් රටක් විදේශ රටකින් හෝ රටවල් වලින් බහන්න තම රටට ගෙන්නවා ගැනීම ගෙන්වීම අපි කියනවා ආනයනය. අපි ඇවිල්ලා ආනයනය මත පදනම් වෙච්ච රට නේ අපි ඉස්සරලා හැමදේම වගේ නිෂ්පාදනය කළා. සහල් එහෙම අපි තමයි රටවල් වලට වික්කේ හාල්. දැන් අපිට හාල් නෑ අපි හාලුත් ගෙන්නනවා. හැමදේම ගෙන්නනවා.
නිදාගන්න පැදුර පවා දැන් ගෙනලා පිට පත් වෙලා දීලා තියෙනවා. සින්දුවකුත් තියෙනවානේ පිට දීප දේශ ජය ගාතයි සින්දුව තියෙනවානේ. තා තියෙනවා. ආ ඒකෙන් කියන්නේ ඉස්සරහට අපිට පිටරටවල් ගැන බලාගෙන දතකට වැඩගෙන එහෙන් එනකන් ඉන්නවා. දැන් බලන්න මෙයා ගන්න දැන් මොනවද නිවුස් වල හෙඩ්ලයින් එක? නිවුස් වල හෙඩ්ලයින් තියෙන මොනවද? හෙඩ්ලයින් තියෙන පුතේ ගෑස් නැවාව. ගෑස් බෑ බරයි බෑව. නේ? අන්න තෙල් නැවාව. එතකොට ඔය ඉස්සර තෙල් නැව්වාවේ නැද්ද? ඉස්සර ගෑස් නැව්වාවේ නැද්ද? ගියා. ආව ගියා අපි දන්නේවත් නේ. එහෙනම් දැන් බලන්න ආර්ථිකයේ වෙලා තියෙනදී දැන් ප්‍රධාන නිවුස් වල තියෙන ගෑස් නැවෙන එක, ගෑස් ටික බාන එක, ගෑස් ටික බෙදා හරින එක. ඒ කියන්නේ ඒ තරම් ආර්ථිකය වැටෙනවා. හරිද? එතකොට ඒකට හේතුව අපේ රටේ පාලකයෝ 1970 ගණන් වල ඉඳන් මේ රටට කරලා තියෙන විනාශය. ඕගොල්ලන් කවදා හරි විශ්වවිද්‍යාලයකට ඕගොල්ලන්ට යන්න බැරි වුණොත් ඔයා විභාගේ අපි තම A level කරලා C3ක් ගත්තා, B3ක් ගත්තා, කැම්පස් එකට යන්න බෑනේ වාට කවදාම. යන්න අනිවාර්යෙන් A3 ගන්න. A3 ගත්තත් යන්න බෑ සර්. A3 ගත්තත් ඉගලම ඉසෙ ඩිස්කෝ එකක් තිබ්බොත් විතරයි යන්න පුළුවන්. එතකොට ඔයාල කවදා හරි අපි තම ඔයා A3ක් බැරුව B3ක් හරි C3ක් හරි S3ක් හරි ගත්තා කියලා වාට කැම්පස් යන්න බැරි වුණා කියලා බදුක් වෙන්න එපා. ඒක ඔයාගේ වරදක් නෙවෙයි. ඒක ඔයාගේ වරදක් නෙවෙයි. ඒක රටේ පාලකයන්ගේ වරදක්. මේ රටේ පාලකයෝ කන ජරාව නිසා, ජරාව කන එක නිසා, මේ මිනිස්සුන්ගේ දේපළ විනාශ කරන එක නිසා, මිනිස්සුන්ගේ සල්ලි හොරා කන එක නිසා තමයි මේ විශ්වවිද්‍යාල පාසුකම් වැඩි දියුණු කරන්න විදියක් නැති. අධ්‍යාපන සල්ලි වීලම් කරන සල්ලි නෑ. උන් හොරා කාලා. ඉතින් ඒ නිසා ඔයාට විශ්වවිද්‍යාලයකට යන්න බෑ. ඔයා වෙන ලෝකේ, ඔයා ලෝකේ වෙන රටක හිටියනම්, ඔයා S3ක් ගත්තත් ඔයා කැම්පස් යනවා. අහලා බලන්න, ඔයලා බලන්න මම බොරුදු කියන්නේ කියලා. S3ක් ගත්තත් ඔයා යනවා. ඉතින් වැඩි ඕනේ නෑ. ඔයා බලන්න අයියා කෙනෙක්ගේ අක්කා කෙනෙක්ගේ රිසර්ච් ෂීට් එකක් අරගෙන S3යි නම් තියෙන S3 තියෙන අක්කා කෙනෙක්ගේ අයියා කෙනෙක්ගේ රිසර්ච් ෂීට් එකක් අරන් බලන්න. මොකද යටින් ගහලා තියෙන්නේ? මොකද යටින් ගහලා තියෙන්නේ? හරිද? මොකද යටින් ගහලා තියෙන්නේ? යටින් ගහලා තියෙන S3 තියෙන කෙනාට විශ්වවිද්‍යාල ප්‍රවේශය සඳහා සුදුසුකම් ලබා ඇති. S3 ගත්ත කෙනා උඹ කැම්පස් යන සුදුසුයි. හැබැයි උඹට කැම්පස් යන්න බෑ. ඇයි? මේ රටේ මිනිස්සු කොරා කාලා ඒ නිසා ඔයාට ඒ ගමන යන්න බෑ. ඔයා වෙන රටක හිටියා නම් ඔයාලා ඒදී කරගන්න තිබුණා. ඒ නිසා මතක තියාගන්න. ඔයගොල්ලන් කවදා හරි අපි වගේ මට්ටමට ආවම නේ සමහරවිට මම හිතනවා මේ රට මීට වඩා වෙනස් වෙයි. මොකද දැන් ඉන්න පල්ලෙහා පන්තියේ ළමයි, කියන්නේ ඔයගොල්ලන් වගේ ළමයි දැන් හරි දැනුවා. අර ඉස්සර වගේ ඉන්න අපේ නාකි මේ මිනිස්සු වගේ නැත්නම් වයසක මිනිස්සු වගේ අර පක්ෂ බලාගෙන මේ යාට දෙන්න ඕනේ, යා තමයි මෙයා මහත්ය, ආරය මහත්ය ගදා එහෙම යන්නේ. මතක තියාගන්න. ගෙයක් හදලා දුන්නා කියලා, පාරක් හැදුවා කියලා, හරිද? ඔයාගේ වැසිකිළියට අපිට මොකක් හරි පෝච්චියක් ගෙන දුන්නා කියලා එයාට සඳි දෙන්න එපා. ඒකට හේතුව ඒගොල්ලන් ඒව කරන්න ඕනේ. මොකද ඒගොල්ලන්ගේ පෞද්ගලික සල්ලි වලින් නෙවෙයි ඒව කරන්නේ. ඔයාට ගේ හදලා දෙන්නේ ඔයාගේ පාරට සීට් එක දාලා දෙන්නේ උන්ගේ පෞද්ගලික සල්ලි වලින් නෙවෙයි. ඒ අපේම සල්ලි බා. අපේම සල්ලි වලින් උන් වැඩ කරා කියලා අපි උන්ට මේ ගැති වෙන්න ඕනේ. හරි? ඒ නිසා මතක තියාගන්න ඕගොල්ලන්. ඕගොල්ලන්ගේ අදම තරමේ ඕගොල්ලන්ගේ කාලෙදිවත් මම හිතන්නේ මේ රට හැදේ කියලා. සමහරවිට ඕගොල්ලන්ගේ ළමයි කාලේ යම් තාක් දුරකට මේ රට මීට වඩා වෙනස් වෙන්න පුළුවන්. හැබැයි වෙනස් වෙන්න ඕගොල්ලන් තමයි අනාගතය තීරණය කරන්න ඕනේ. බලන්න මේ රට සමහර විට වෙනස් නොවෙන්න පුළුවන්. ඒකට හේතුවක් තියෙනවා. දැන් බලන්න දැන් අපි පුතේ අපි ඉගෙනගෙන කවදා හරි අපි අපේ ළමයින්ට කියන්නේ මොකද්ද? පුතේ ඔයා වෛද්‍යවරයෙක් වෙන්න, ඔයා ડોක්ටර් කෙනෙක් වෙන්න, ඔයා ඉංජිනේර් කෙනෙක් වෙන්න, නේ? ඔයා නැත්තම් ටීචර් කෙනෙක්, සර් කෙනෙක්, ගුරුවරයෙක් වෙන්න. අපි කියන්නේ හොඳ දෙයක් කරන්නේ. හැබැයි දේශපාලකයා බලන්න, දේශපාලකයා මොකද්ද කියන්නේ? ඌ කියන්නේ ඔගේ ළමයාට උඹත් දේශපාලකෙක් වියා, උඹත් මන්ත්‍රී කෙනෙක් වියා, උඹත් ඇමති කෙනෙක් වියා. ඒ නිසා උනුත් කවදා හරි උන්ගේ දෙමව්පිය වගේම. ඒ නිසා සමහර විට මේ රටවල් අනාගතයේදී මෙහෙමම වෙන්න පුළුවන්. ඒ නිසා මේ රට කියන්නේ හොඳ රටක්. නමුත් මේ රට කාලා තියෙන දැන් 99%ක්ම කාලා. හරිද? ඕගලන්ට මම මට කියන්න උත්සාහ කරන්න ඕනේ, ඔයාලට විශ්වවිද්‍යාලය යන්න බැරි වුණාට ඔගොල්ලන් ඔය පාසල් ගිහිල්ලා ලී පුටු වල වාඩි වෙලා, හරිද? ඕම හිටියට කම්පියුටර් එකයි දෙකයි නම් ඉස්කෝලේ තියෙන්නේ, හරිද? IT කරගන්න කම්පියුටර් හරියට නැත්නම් ඔගොල්ලන් ඔගොල්ලන් ගැන නෙවෙයි දුක් වෙන්න ඕනේ. ඔගොල්ලන් මේ රටේ පාලකයෝ ගැන දුක් වෙන්න ඕනේ. උන් ඒ හොරා කාපු නිසා තමයි සමහර ඉස්කෝල වල IT ලැබ් නැහැ. IT කරන්න ළමයින්ට විෂයන් කරන්න දෙන්න විදියක් නැහැ. ඇයි? ලැබ් එකක් නැහැ. හරි? සමහර විද්‍යාගාරනේ. ඇයි එහෙම වෙලා? අපි ඇයි මෙච්චර මේ පොලිං වල රස්තියාදු වෙන්නේ? ප්‍රයිවට් හොස්පිටල් ඉන්සර්මේ රජයේ හොස්පිටල් වල ගියේ බෙහෙත් ටික ගන්න. ඒකට හේතුව අපිට පරීක්ෂණයක් කරගන්න ආයෙත් ඒ වැබැයි සල්ලි කියලා පිටින් කරගන්න. ඒ ඔක්කොම හේතුව මේ රටේ හොරක් යන. හරි. එතකොට මම මෙතන කතා කරන්නේ ආදායම ගැන.
ප්‍රධානයිනේ කියන්නේ ආනයිනේ කියන්නේ විදේශ රටවල් වලින් වෙනත් රටකින් ඕ රටවල් වලින් අපේ රටට බහන්න ගන්නවා ගැනීම උදේ ආනයිනේ කියන්නේ අරද ආනයිනේ කියන්නේ වෙන රටකින් ඕ රටවල් වලින් අපේ රටට බහන්න ගන්නවා ගන්න එකට අපි කියනවා ආනයිනේ කියලා බලන ලියා ගන්න පුළුවන් අවශ්‍ය නම් ආනයිනේ කියන එකට කිසියම් රටකින් ඕ රටවල් වලින් කිසියම් රට විදේශ රටකින් ඕ විදේශ රටකින් ඕ විදේශ රටකින් ඕ රටවලි විදේශ රටකින් ඕ රටවලි විදේශ රටකින් ඕ රටවලි තම රටට බහණ්ඩ ගෙන්වීම අපි කියනවා ආනයනේ කියලා ආනයනේ කියන්නේ ඔන්නෝකයි හරිද ලංකාවේ ප්‍රධාන වශයෙන් ආනයනය කරන මොනවද ලංකාවේ ප්‍රධාන වශයෙන් ආනයනය කරන ලංකාවේ ප්‍රධාන වශයෙන් ආනයනය කරනවා මේ ලංකාව ප්‍රධාන වශයෙන් ආනයනය කරනවා ඉන්ධන ඉන්ධන ආනයනය කරනවා නැත්නම් ගෑස් ආනයනය කරනවා ඊළඟට මෝටරත් ආනයනය කරනවා කිරිපිටි ආනයනය කරනවා කිරිපිටි නේ හැමදේම ආනයනය කරනවා ප්‍රධාන වශයෙන් අපි වැඩිපුරම අපේ ආනයන වියදමින් ඉන්ධන සදාවෙන් කරනවා ඊළඟට මෝටරත් නම් මේ දවස්වල ටිකක් නවත්තලා තියෙනවා කිරිපිටි වලට නේ ඒවට ආනයනය කරනවා එතකොට ආනයනය කියන්නේ එහෙනම් කිසියම් රටක් තවත් රටකින් බහන්න සේවා තම රටට ගෙන්වීම හරිද එතකොට අපනයනය කියන්නේ මොකද්ද අපනයනය කියන්නේ මොකක්ද අපනයනය කියන්නේ අපේ රටේ බහන්න අපි විදේශ රටවල් වලට විකුණනවා අපේ බහන්න අපි අනිත් රටවල් වලට විකුණනවා ලංකාවේ මොනවද ප්‍රධාන අපනයන භෝග ලංකාවේ මොනවද අපනයන භෝග ප්‍රධාන වශයෙන් ඔව් එකක් තේ වර්ග තේ තියෙනවා රබර් පොල් තියෙනවා රබර් පොල් ඊළඟට නිමියඳු ඇඟලු ඇඟලු ඇඳුම් මහර විකුණන එක ප්‍රධානම ආදායම වර්තමානයේදී අපි වැඩිම විදේශ විනිමය ආදායමක් උපයන්නේ අපි වැඩිම විදේශ විනිමය ආදායමක් උපයන්නේ ඇඟලුම් වලින් ඇඳුම් මහර විකුණනදී උපයන්නේ ඒ ඇයි අපේ රට ජීවුනු වෙන්නේ නැත්තේ ජීවුනු වෙන්නේ නැත්තේ මෙන්න මේකයි ඔයා වුණත් ඔයා ව්‍යාපාරයක් කරන දවසකට ඔයා කවදාරි ඔන්ලයින් බිස්නස් එකක් කරන දවසට මේක මතක තියාගන්න උදේ අපේ රට කරන්නේ buy and sell ගොඩක් වෙලාවට buy and sell ඒ කියන්නේ ලොකු දෙයක් කරන්නේ නැහැ අපි අගේ එකතු කිරීමක් කරන්නේ නැහැ අපි තේ දළු ටික නිලාගෙන ඒක කෙලින්ම විකුණලා දානවා වෙන රටකින් භාණ්ඩයක් ගෙනලා රෙදි ගෙන්නලා ඇඳුම මහලා විකුණනවා අපිට ලැබෙන්නේ එතකොට ශ්‍රම පිරිවැය විතරයි අපි ඉන්දියාවෙන් චීනයෙන් රෙදි ටික ගේනවා අපි මහනවා අපි විකුණනවා හරිද ඒකට කරන්න ඕනේ ඒක නෙවෙයි පුළුවන් නම් අපිටම අපි රෙදි හදාගන්න රෙදි අපිම හදාගන්න එන එතන ලාභයක් අපිට ලැබෙනවා ඊට පස්සේ අපි මහන ලාභයක් ලැබෙනවා අන්න ඒ වගේ අපිට පුළුවන් වෙන්නේ අගේ වැඩි කරන්න තේක නිකම්ම තේකක් විදිහට නෙවෙයි තේ තියෙනවා පුතේ දැන් අලුත් ක්‍රම තේ තියෙනවා orange flavor තියෙනවා strawberry flavor තියෙනවා vanilla flavor හරිද එක flavors වලින් රස වර්ග වලින් තියෙනවා ඉතින් අපි කරන්න ඕනේ අන්න ඒ වගේ වෙනසක් කරන්න ඕනේ ඒ විතරක් නෙවෙයි අර Coca-Cola වගේ කාසිය දැම්මඩ පස්සේ එන්නේ Coca-Cola tin එක ඒ වගේ කාසිය දැම්මඩ පස්සේ තේ එන විදිහට පිටරට මැෂින් තියෙනවා අපිව වෙනස් කරන්න ඕනේ අන්න ඒ විදිහට අපි අපේ නිෂ්පාදන නවීකරණය කරන්න ඕනේ අලුත් කරන්න ඕනේ වෙනස් කරන්න ඕනේ ඒ වෙන් තමයි අපිට වැඩිපුර ලාභ උපයන්න පුළුවන් නමුත් අපි සාම්ප්‍රදායික විදිහටම තේ ටික කඩලා රට යවලා පොල් ටික අරගෙන ලෙඩි ගහලා රට යවලා නේ රබර් ටික රට යවලා කොහේ උඩවලාගෙන ඉන්නවා ඒ වන්නේ ඒ වෙන් අලුත් අලුත් නිෂ්පාදන කරන්න ඕනේ නේ මම දැක ලංකාවේ තියෙන ගොඩාක් අලුත් නිෂ්පාදන දැන් පිළිවෙලා නේ එතකොට ඒගොල්ලන් කරන ඔය අනෝදවලි බීම හදලා යවන ජූස් හදලා යන්නේ වගේ වෙනස් දේවල් කරන්න ඕනේ නිකන් අනෝද ගෙඩි කරලා රට යවන නේ තැඹිලි වර්ග තැඹිලි ගෙනල්ලා එල් කෙලිම තැඹිලි යවන රට එහෙම නෙවෙයි ඒ වෑන් බීම වර්ග හදලා අපි තව අගයක් එකතු කරන්න ඕනේ එකතු කළා තමයි විකුණන්න ඕනේ අන්න එහෙම කරොත් රටට ගොඩාක් විදේශ විනිමය එනවා ඊළඟට අපේ රටේ වැඩ කරන ශ්‍රමිකයෝ පිටරටවල් වල යනවනේ ඒ යන ගොඩක් අය උගත් අය නෙවෙයි ඒ යන ගොඩක් අය දැනුම තියෙන පළපුරුද්ද තියෙන අය නෙවෙයි ඒ නිසා විදේශ රටවල් වල ගිහිලා අපේ රටේ එක්ක බලද්දී ලොකු පඩියක් ගත්තද ඒ රටවල් වල හිඟන පඩි ගන්න ඒ රටවල් වල අඩු පඩි ගන්න ඉතින් අපි කරන්න ඕනේ පුහුණු ශ්‍රමිකයෝ යවන්න ඕනේ හරිද ඒ කියන්නේ ඔය ගෙවල් වල වැඩ කරන අපි කියන හවුස් මේට් එහෙම යනවා නම් ගෘහ සේවක සේවිකාව යවනවා නම් ඒගොල්ලන්ට උනත් භාෂාව හොඳට පුරුදු කරලා හරිද වැඩ කරන විදියට හොඳට එක්ස්පීරියන්ස් ලබා දීලා හරිද එහෙමත් එක්ක යවන්න ඕනේ එහෙම ගියාම ඒගොල්ලන්ට ඒ රටවල ලොකු ලොකු
ලොකු ලොකු උදේ පරිගන්න පුළුවන්. එතකොට තමයි අපේ රට දියුණුවේ. නැතු අපේ රටේ කරන්නේ මොකද? අර කොහේ හරි දුප්පත් අනුරාධපුරයේ මහියංගලයේ පොළොන්නරුව පැතිවලින් දුප්පත් අහිංසක කාන්තාවන් ටිකක් අල්ලගෙන සල්ලි වලට රට යවන. උණුත් ගානක් තියාගන්න ওই බ්‍රෝකර් කම්පැනි නැත්නම් විදේශ ආයතන උණුත් ගානක් තියාගෙන කොහේ හරි ඉන්න දුප්පත් මිනිස්සු යවනවා. ඊට පස්සේ ඒ මිනිස්සුන්ට ඒ රටවල ගිහිලා භාෂාව කතා කරගන්න බැහැ. ඊට පස්සේ ඒ ගෙවල් වලින් ගුටි කනවා. පඩිත් නැහැ. සමහරුන් මැරුම් කනවා. ඒ වගේ ප්‍රශ්න වෙනවා. ඉතින් අපි කරන්න ඕනේ ඊට වඩා හොඳයි අපි හොඳ පුහුණු ශ්‍රමිකයෝ යවන්න ඕනේ. ඒ නිසා මේ දේවල් පොඩක් මතක තියාගන්න ඕනේ සාමාන්‍ය දැනුමට. එහෙනම් මතක තියාගන්න අපි කතා කරන්නේ මේ අපනයනය ගැන. අපනයනය කියන්නේ කිසියම් රටක් කිසියම් රටක් විදේශීය රටවලට හෝ රටකට විදේශ රටකට හෝ රටවලට දේශීය නිෂ්පාදන අලෙවි කිරීම. තමන්ගේ රටේ බහන් අලෙවි කිරීම. අපේ නම් ප්‍රධාන වශයෙන් තේ පොල් රබර් නිමියඳුන් තියෙනවා. හරි. ඊළඟට මට ඔයාලට කියලා දෙන්න බැරි වුණා පොඩි දෙයක්. ඒකත් ඉතා වැදගත් දෙයක්. ඒ නිසා මම ඒක කියලා දෙනවා. ඒ මොකද්ද සර්? ඒ තමයි පුතේ මට ඔයාලට කියලා දෙන්න බැරි වුණා. ඒක ඔයාලට සිල්ලර ව්‍යාපාර යටින්ම දාගන්න පුළුවන්. සිල්ලර ව්‍යාපාර වර්ග. සිල්ලර ව්‍යාපාර වර්ග. සිල්ලර ව්‍යාපාර වර්ග තුනක් තියෙනවනේ. අන්න ඒ තුන ගැන අපි කතා කරලේ නෑනේ. සිල්ලර ව්‍යාපාර වර්ග තුනක් තියෙන. මොනවද තියෙන සිල්ලර ව්‍යාපාර වර්ග? සිල්ලර ව්‍යාපාර වර්ග තුන මොකක්ද? සිල්ලර ව්‍යාපාර වර්ග තුන. එකක් ස්ථාවර සුළු පරිමාණ. ස්ථාවර සුළු පරිමාණ. අනිත් එක ස්ථාවර මහා පරිමාණ. ස්ථාවර මහා පරිමාණ. ඊළඟට සංචාරක සුළු පරිමාණ. සංචාරක සුළු පරිමාණ. ඔන්න ඔය විදිහට සිල්ලර ව්‍යාපාර වර්ග තුනක් තියෙනවා. ස්ථාවර සුළු පරිමාණ, ස්ථාවර මහා පරිමාණ, සංචාරක සුළු පරිමාණ. ස්ථාවර සුළු පරිමාණ කියන්නේ පුතේ එක තැනක ඉඳන් ගොඩියට ව්‍යාපාර කරනවා. එක තැනක හැමදාම එක තැනක ඉන්නවා. හරි. ඒ වගේම ව්‍යාපාර කටයුතු කරන්නේ හරි ගොඩියට. ඒ කියන්නේ ව්‍යාපාර ගොඩනැගිල්ල පොඩි, වැඩ කරන සේවකයෝ ගාන අඩුයි, විකුණන බහන්ඳ ප්‍රමාණය පොඩි. ඒ වගේ දැන් උදාහරණයක් සිල්ලර කඩ, ග්‍රොසරි, රූපලාවන්‍ය ආයතන, බාබර් සැලුන්, ඒවා ගත්තාම ස්ථාවර සුළු පරිමාණ පොඩියට එකතනක ඉඳන් පොඩියට බිස්නස් කරනවා. හරිද? ඊළඟට ස්ථාවර මහා පරිමාණයව තමයි මොනවද? සුපිරිවෙළඳ සැල් MC එක සුපිරිවෙළඳ සැල්. ඒක හැම දෙයක්ම ඔගේ තියෙනවනේ. ඒ කියන්නේ මිනිස්සුන්ගේ අවශ්‍යතා වුවමනා ඉටු කරන්න අවශ්‍ය වන භාණ්ඩ වර්ග, සේවා වර්ග රාශියක් එකේ තියෙනවා. ඇඳුම් තියෙනවා. කෑම බීම තියෙනවා. ඇඳුම් තියෙනවා කියන්නේ ඇඳුම් කියන අවශ්‍යතාව ඉටු වෙනවා, ඇඳුම් පැළඳුම්. ඊළඟට ආහාර කියන අවශ්‍යතාව ඉටු කරනවා. ඊට පස්සේ නිවාස නැහැ. නිවාස නැති වුණාට නිවාස සැලසුම් අඳින ආයතන MC එක ඇතුළේ තියෙනවා. මැජික් සිටි බම්බලපිටි. බම්බලපිටි තියෙන MC කියලා ආයතනයක්. ලොකු කොට නැගිලා. හරි. හරි. එතකොට ඒකේ තියෙනවා. ඊළඟට ගත්තාම ඔය තව උදාහරණයක් ගත්තාම නිවාස වලට ණය දෙන ආයතන තියෙනවා. ඊට පස්සේ ගත්තාම ප්‍රවාහනයේ සම්බන්ධ ප්‍රවාහන වාහන විකුණන්නේ නැහැ. සමහර සුපිරි වෙනද සල් වල ඔය විදේශ වලට වලදී කාර් විකුණන තැනක් තියෙනවා. ඒ සුපිරි වෙනද සල් ඇතුලේ කාර් විකුණනවා. ලංකාවේ නම් එහෙම නැහැ. නමුත් ඒගොල්ලන් ප්‍රවාහන ආයතන තියෙනවා. ඒ කියන්නේ හයර් දුවන්න ට්‍රිප් වලට ප්‍රවාහනයට කරන්න වාහනයක් දෙන මේ වගේ ආයතන තියෙනවා. ඊළඟ විනෝදය වෙනුවෙන් එක තියෙනවා. එක එක දැන් MC එකේ නම් තියෙනවා මොනවද? පල්ලෙහාට ළමයින්ට සෙල්ලම් කරන්න කිඩ්ස් පාක් එකක් තියෙනවා. උඩ තියෙනවා තව ගත්තාම මොනවද? ෆිල්ම් මෝල්, ඒ වගේ දේවල් තියෙනවා. ඊට අමතරව අපි ගත්තොත් එහෙම තව සංනිවේදන අවශ්‍ය ජංගම දුරකථන අරවා මේවා විකුණනවා නේ. ඒව කරනවා. ඊළඟට ගත්තාම ආරක්ෂාව සම්බන්ධ ඔය පෞද්ගලික ආරක්ෂක නිලධාරී ලබා දීමේ ආයතනයක ඇතුළේ පවත්වාගෙන යනවා. ඒ වගේ දේවල් තියෙනවා. හරිද? ඒ වගේ ගොඩක් දේවල් තියෙනවා. හරි. එතකොට සුපිරිවෙළඳ සලක් කියන්නේ මිනිස්සුන්ගේ අවශ්‍යතා වුවමනා කීපයක් ඉටු කරන දේවල්. මතක තියාගන්න. මිනිස්සුන්ගේ අවශ්‍යතා වුවමනා කීපයක් ඉටු කරනවා නම් ඒක තමයි සුපිරිවෙළඳ සල්. හැබැයි ඔයා මතක තියාගන්න ඕයි කීල්ස් සුපර්. ඊළඟට තව ෆුඩ් සිටි.
ඒවා පුතේ ඊව වැටෙන්නේ නැහැ. ඊව වැටෙන්නේ. ඊව වැටෙන්නේ නැහැ පුතේ සුපිරි වෙලද සැල්වට. ඒවත් ස්ථාවර සුළු පරිමාණ තමයි. ඉදිසර් බාන්න ගොඩක් තිබ්බට ගොඩක් තිබුණා පුතේ. එතන ඉටු කරන්නේ එක අවශ්‍යතාවයක් වමනාවක් නේ. ඒවල නෙවෙයි අපි සුපිරි වෙලද සැල්. සුපර් මෝල් කියන්නේ ඒවට නෙවෙයි. සුපර් මෝල් කියන්නේ අර හැම දෙයක්ම තියෙන තැන් වලට. ආහාර තියෙන, ඇඳුම් පැළඳුම් තියෙන, ෆිල් මෝල් තියෙන. හරිද? ඊළඟට තව ගත්තොත් ජංගම දුර පැතුන වගේ මේ වගේ ඒවා විකුණන්න තියෙනවා. අන්න ඒ වගේ ඒවා අපි කියනවා සුපර් මෝල්. ලංකාවේ අනාගතයේදී පළවෙනි සුපර් මෝල් එක පළවෙනි සුපර් මෝල් එක කියන්නේ දැන් සුපර් මෝල් නැද්ද? තියෙනවා. තිබ්බට පුතේ තනි අයිතිකරුවෙක් විසතුව නෙවෙයි තියෙන්නේ. හරිද? ඒ කියන්නේ MC එකේ අපිටත් ඕනනම් ගිහලා කඩයක් දාගන්න පුළුවන්. අපිටත් ඕනනම් ගිහලා මේ පන්ති කරන්න පොඩි පන්ති පවත්වනවා කියලා ඕන මොකක් හරි ෂොප් එකක් කරගෙන කරගන්න පුළුවන්. අවුලක් නෑ. සල්ලි දෙන්න පුළුවන් නම් රෙන්ට් එක දෙන්න පුළුවන් පුළුවන්. හරිද? තව කෙනෙක්ට ඕන සමත්තු විකුණන්න පුළුවන් ගිහලා රෙන්ට් එකට කාමරයක් අරගෙන පොඩි ෂොප් එකක් කරන් විකුණන්න. හැබැයි ලංකාවේ පළවෙනි සුපර් මෝල් එක, ඒ කියන්නේ තනි අයිතිකරුවෙක් කරති සොෆ්ලොජික් ලදාව. සොෆ්ලොජික් ලංකාවේ පළවෙනිම තැනින් පටන් ගත්ත ව්‍යාපාරිකයෙක් සොෆ්ලොජික්. නේ? පරිගණක උපකරණ විකුණන වෙළඳපොළට ආවේ. පරිගණක උපකරණ විකුණලා ප්‍රාද දැන් නැති. හැමදේම තියෙන ඔඩෙල් එක සොෆ්ලොජික් ලයි. ඔඩෙල් එක සොෆ්ලොජික් ලයි. ඊළඟට ආසිරි හොස්පිටල් එක සොෆ්ලොජික් ලයි. ඊළඟට ප්‍රධාන හොටෙල්ස් තියෙනවා. හරිද? ඊළඟට ගත්තාම ඉන්ෂුරන්ස් කම්පැනිස්, ෆිනෑන්ස් කම්පැනිස් තියෙනවා. ගොඩක් දේවල් තියෙනවා. මෙයා වලින් නැති දෙයක් නැහැ දැන්. හරිද? එයා සුපර් මාකට් තියෙනනේ. ඔයාලා දැකද ග්ලෝමැක්, ග්ලෝමැක් කරි මොකක් කරි කියලා සුපිරි ගහලා දෙනවා නේ. සුපිරි අපේ මාළඹිත් මම දැක්ක තියෙනවා. ග්ලෝමැක් කියලා එකක්. ග්ලෝමැක්. ඕනේ. ග්ලෝමාක්. අම් ග්ලෝමාක් වෙන මොනවද නැහැ. ග්ලෝමාක් වෝ ග්ලෝමැක් කරි මොකක් කරි ඒවා එකක්. සුපිරි. අයනම් සුපිරියරම තියෙනවා. මං හිතන්නේ දැන්ට තියෙන ওই සුපර් මාකට්ස් වලින් හොඳම සුපර් මාකට් තමයි ග්ලෝමාක් කියලා කියන්නේ. පටරම තියෙනවා නේ. සුපිරියරම. හරි හරි ඔන්න ඒවට කියනවා පුතේ ඒවත් ස්ථාවර සුළු පරිමාණ ස්ථාවර මහා පරිමාණ අන්තිම එක සංචාරක සුළු පරිමාණ සංචාරක සුළු පරිමාණ කියන්නේ තැනින් තැනට ගිහිල්ලා පොඩියට බඩු විකුණනයි තැනින් තැනට ගිහිල්ලා පොඩියට බඩු විකුණනවා එතකොට සර් සංචාරක සුළු පරිමාණ වලට උදාහරණ ගේම් ගඩොස් බහන්ඩ අලෙවි කිරීම සති පොලේ බහන්ඩ විකිණීම ජංගම රතමගින් බහන්ඩ විකිණීම ජංගම රතවල රතවලින් කියලා බහන්ඩ විකුණනවා ඊළඟට ගේම් ගඩොස් බහන්ඩ විකුණනවා සති පොලෙන් පොලෙන් පොලට යනවා පොලෙන් පොලට ඒවත් යනවා ඊළඟට තව ගත්තොත් එහෙම උදාහරණයක් අය අපි දකින්න ඔය කඩල කරත්ත වගේ දේවල් ඒවත් සංචාරක සුළු පරිමාණ එක තැනක ඉන්නේ නැහැ ඒගොල්ලන් කවුරුත් එක තැනක ඉන්නේ නැහැ හරි එතකොට මේ වර්ග තුන මතක තියාගන්න සිල්ලර ව්‍යාපාර වර්ග තුනයි ස්ථාවර සුළු ස්ථාවර මහා සංචාරක සුළු ස්ථාවර සුළු කියන්නේ එක තැනක ඉඳන් පොඩියට ව්‍යාපාරය කරනවා ග්‍රොසරි සිල්ලර කඩ රූපලාභණ්‍ය ආයතන ස්ථාවර මහා පරිමාණ කියන්නේ එක තැනක ඉඳලා මහා පරිමාණයෙන් ව්‍යාපාර කරනවා සුපිරි වෙළඳ සැල් ඊළඟට සංචාරක සුළු පරිමාණ තැනින් තැනට ගිහිල්ලා පොඩියට ව්‍යාපාර කරනවා ගේම් ගිරවස් බහන්ඩ අලෙවි කරන්නාන් ජංගම රතමගින් බහන්ඩ විකුණන්නාන් සති පොලේ බහන්ඩ අලෙවි කරන්නාන් හරි එතකොට වෙළඳාම සහ උපකාරක සේවා කියන මාතෘකාව යටතේ අපිට ප්‍රධාන වශයෙන්ම සාකච්ඡා කිරීමට තියෙන ඔන්න ඔය ටික තමයි හරිද ඔයාලට අවශ්‍යයි නම් පුළුවන් මේකේ ස්ක්‍රීන්ෂොට් එකක් දාගන්න හරිද මේක තව විස්තරාත්මක කරලා ලස්සනට ඔයාලට පොඩි එකක් දාගන්න පුළුවන් හරිද ඔයාලට පුළුවන් මේක තව ලස්සනට විස්තරාත්මක කරලා පොඩි එකක් හදාගන්න හරි බලන්න ඔන්න විදිහට ස්ක්‍රීන්ෂොට් එකක් ඕන ස්ක්‍රීන්ෂොට් එක දාගන්න නැත්නම් එයා ලියාගෙන තියෙනවා නම් ලියාගන්න නැත්නම් ආන රෙකෝඩින් එක අපේ ගෲප් වලට දැම්මම එකේ බලා ගන්න පුළුවන් හරිද ඔයාට හැකියාව තියෙන විදිහට ලස්සනට මේ වැඩේ කර ගන්න පුළුවන් මෙතනින් ඔයාට සම්පූර්ණ වෙළඳාම කොටසම කව වෙලා තියෙනවා හරිද සම්පූර්ණ වෙළඳාම කොටසම කව වෙලා තියෙනවා මේ වගේ ලස්සනට ඔයා පාඩ පාඩ යොදාගෙන හරිද රූප දාගෙන අරවා මේවා කරාම හරිද එතකොට ඔයාට මේක පුතේ ලස්සනට බලන්න තියෙනවා ඔයාලට කියන්න පිළිදෙන ලස්සන තියෙනවා පිළිවෙලකට ඔයා බැලුවේ නැත්නම් කවදා හරි දවසක ඔයාගේ දරුවෙක් කරි ඔබ බලාවි
තාත්තා හරි අම්මා හරි ලස්සන වැඩේ කරලා තියෙනවා නේ එහෙම කියලා පුළුවන්. එතකොට හරි. එතකොට අපි ඔන්න ඔය ආකාරයට වෙනදාම කොටස සාකච්ඡා කිරීම කළා. එතකොට මේ සතියේදී අපි අඟහරුවාදා දවසේ නැවත අපි උදෑසන පන්ති පවත්වනවා අඟහරුවාදා බදාදා ඒ වගේම බ්‍රහස්පතින්දා අඟහරුවාදා බදාදා බ්‍රහස්පතින්දා පුළුවන් වුණොත් ඔයගලන්ට සිකුරාදා දවසේදී පන්ති පැවැත්වීම කරනවා. කාට හරි මොනවාරි ගැටලුවක් තියෙනවා නම් මගේ දුරකථන අංකය තියෙනවා ඒකට දැනුම් දෙන්න. හරිද? එතකොට අපි අඟහරුවාදා දවසේදී බලාපොරොත්තු වෙනවා ශේෂ පිරික්සුම සහ පොදු ජර්නලේ කියන කොටස් දෙක නැවතත් සාකච්ඡා කරන්න. ශේෂ පිරික්සුම කියන එක මම ඇත්තටම කළා. ශේෂ පිරික්සුම කියන එක කරේ මුදල් පාඩම සහ බැංකු ගිණුම කියන දෙක එකතු කරලා. මුදල් පාඩමේදී මම මුදල් ගිණුම හදලා ශේෂ පිරික්සුම හදන විදිය කියලා දුන්නා. නමුත් හැමෝම ශේෂ පිරික්සුම ඉල්ලන හින්දා මම අඟහරුවාදා දවසේදී බලාපොරොත්තු වෙනවා ශේෂ පිරික්සුම සහ පොදු ජර්නලේ කියන කොටස් දෙක නැවතත් සාකච්ඡා කරලා දෙන්න. හරිද? සිකුරාදා පන්තියේ හවස මන්තියේ මම ඉතින් රෙකෝඩින් දෙන්න දෙන්නා. හරිද? දැන් මගේ ලින්ක් එකෙන් කියන්නේ මම දාන රෙකෝඩින් උදෑසන පන්තිවල ඒවා නම් මම ඒ වෙලාවට අප්ලෝඩ් කරනවා. ආයතනයේ පවත්වන ඒවා ඒවා ඉල්ලලා දෙන්න පොඩි කාලයක් යනවා. හරි. ඒකනම් ඔගොල්ලෝ වෙනදාම සහ උපකාරක සේවා කොටස මොනවා හරි දෙයක් අද දවසේදී ලබා ගන්න කියලා මම හිතනවා. හරිද? එහෙනම් අපි වැඩ ටික සාර්ථක කරගෙන යමු. ඊළඟ දවසේ අපි නැවතත් හමු වෙමු. හරිද? එහෙනම් ගැම්මෙන් ඉන්න ඕනේ අනිවාර්යයෙන්ම. එහෙනම් අපි ඊළඟ දවසේ හමු වෙමු. හැමෝටම ආයුබෝවන්. උසස්ම දවසක්.